හොඳයි. ආයුබෝවන් පුතේ. අපි අද පටන් ගන්නේ අන්තර්ජාතික වෙළඳාම කියන කොටස තමයි අපි කතා කරන්නේ. මේකේ ගණන් හදන කොටස් ටිකත් එක්ක තමයි සර් සහභාගී වෙන්නේ. ඔයගොල්ලන්ට මොන හරි ගැටලු තියෙනවා නම් ලයිව් පන්තිට සහභාගී වෙන ළමයි ටික ඒ විදිහට සහභාගී වෙලා සහ සර්ගෙන් ප්‍රශ්න ඒ දේවල් ටික අහන්න සහ මොන හරි ගැටලුවක් තිබ්බොත් සර් පන්තියේ ඉන්නවා. එතකොට ඒ වෙලාවට ඔයගොල්ලන්ට අහන්නත් පුළුවන්. අ, මොන හරි ගැටලුවක් තිබ්බොත්. හරි. right. අපි එහෙනම් පාඩමට පටන් අරන් යමු. ලියා ගන්න මාතෘකාව අන්තර්ජාතික වෙළඳාම. අන්තර්ජාතික වෙළඳාම. මේකේදී ඔයගලන්ට ටියුට් එකක් නැහැ. අපි අතින් ලියාගෙන යන්නේ. ඒකින්ද සියලුම ළමයි තමන්ගේ නෝට් එක ඉතාම පිළිවෙලට හදාගන්න හරියට ලියා ගන්න. හරි? අන්තර්ජාතික වෙළඳාම. හරි. හරිද? අපි ලියමු. කිසියම් රටක් තවත් රටක් සමග කිසියම් රටක් තවත් රටක් සමග කිසියම් රටක් තවත් රටක් සමග විදේශ වෙළඳාමේ වාසි ලබා ගැනීම සඳහා අන්තර්ජාතික වෙළඳාමේ නිරත වේ. අන්තර්ජාතික වෙළඳාමේ නිරත වේ. අන්තර්ජාතික වෙළඳාමේ නිරත වේ. ඒ අර්ථයෙන් ඇහෙනවද පුතේ? ගැටලු මොනවා හරි තියෙනවද? කනෙක්ෂන් එරර් එකක් ආවේ නැහැ නේ ඔයගොල්ලන්ට නේ? හරි. හරිද? අන්තර්ජාතික වෙළඳාමේ නිරත වේ. ඒ අර්ථය කියන්නේ එනම් අන්තර්ජාතික වෙළඳාම යනු එනම් අන්තර්ජාතික වෙළඳාම යනු කිසියම් රටක් කිසියම් රටක් කිසියම් රටක් සෙසු රටවල් සමග භාණ්ඩ හා සේවා හුවමාරු කර ගැනීමයි. සෙසු රටවල් සමග භාණ්ඩ හා සේවා හුවමාරු කර ගැනීමයි. මේ යටතේ රටක් අපනයන වෙළඳාම සහ ආනයන වෙළඳාමේ නිරත වේ. අපනයන වෙළඳාම සහ ආනයන වෙළඳාමෙහි නිරත වේ. හරි.
ඒ අලුත් උලගෙන් යන්න. මෙහිදී රටක් තවත් රටක් සමග මෙහිදී රටක් තවත් රටක් සමග හුවමාරුවේ නිරත වීමට හුවමාරුවේ නිරත වීමට හුවමාරුවේ නිරත වීමට හුවමාරුවේ නිරත වීමට තම වාසිය පිළිබඳව සලකා බලනු ලබයි. තම වාසිය පිළිබඳව සලකා බලනු ලබයි. මේ සඳහා ප්‍රධාන මූල ධර්ම දෙකක් සලකා බලනු ලබයි. මේ සඳහා ප්‍රධාන මූල ධර්ම දෙකක් සලකා බලනු ලබයි. එක සාපේක්ෂ වාසිය දෙක එක නිරපේක්ෂ වාසිය එක නිරපේක්ෂ වාසිය දෙක සාපේක්ෂ වාසිය. එක නිරපේක්ෂ වාසිය දෙක සාපේක්ෂ වාසිය. එක නිරපේක්ෂ වාසිය දෙක සාපේක්ෂ වාසිය. ඒ අර්ථය අනුමාත්‍රිකාවල් ලියන්න නිරපේක්ෂ වාසී න්‍යාය. නිරපේක්ෂ වාසී න්‍යාය. ඒ අර්ථයේ නිරපේක්ෂ වාසී න්‍යාය කියන අර්ථයේ අපි ලියලෙමු සහිමීට පාඩම් පැහැදිලි කරන්න අපි ලියලෙමු නිරපේක්ෂ වාසී න්‍යාය කියන අර්ථයේ රටක් යම්කිසි භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීමේදී රටක් යම්කිසි භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීමේදී රටක් කිසියම් භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීමේදී තවත් රටකට වඩා වැඩි ඵලදායීතාවයකින් හෝ තවත් රටකට වඩා වැඩි ඵලදායීතාවයකින් හෝ අඩු පිරිවැයකින් නිෂ්පාදනය කිරීම තුළ අඩු පිරිවැයකින් නිෂ්පාදනය කිරීම තුළ අඩු පිරිවැයකින් නිෂ්පාදනය කිරීම තුළ අදාළ රටට අඩු පිරිවැයකින් නිෂ්පාදනය කිරීම තුළ අදාළ රටට අත්වන වාසිය නිරපේක්ෂ වාසිය ලෙස හඳුන්වනු ලබයි. නිරපේක්ෂ වාසිය ලෙස හඳුන්වනු ලබයි. ඔයාලට මයික් ඔන් කරන්නත් පුළුවන්. මම හරි ගැටලුවක් තියෙනවා නම් ඇහෙන්නේ නැතුව ගියා නම් ඒ දේවල් සර්ගෙන් අහන්න සහ මෙසේජ් දාන්නත් පුළුවන්. හරිද? බය වෙන්න එපා. සාමාන්‍ය පන්තියක අපි ඉන්න විදිහටම ඔයගොල්ලෝ සර්ත් එක්ක ගනුදෙනු කරන්න කතා කරන්න පුළුවන් මයික් ඔන් කරන්න පුළුවන්. හරි? දැනට ඔයගොල්ලෝ අන්මියුට් කරලා තියාගන්න සර්ව් ගන්නන වෙලාවෙදී නැත්තම් සද්දයෙන් මෙහෙන් ඇහෙන හින්දා. හරි? රයිට්. හරිද? අපි කතා කරන්න යන්නේ අන්තර්ජාතික වෙළඳාම්. ඔයාලට පේනවද අපි මේකේ කතා කරන්නේ දැන් රටවල් හුදකලා වෙලා නැහැ. අපි තවත් රටකුත් එක්ක හුවමාරු කරගන්න. භාණ්ඩ හුවමාරුවේ වාසි මත පදනම් වෙලා තමයි මේ රටක් තවත් රටත් එක්ක මොනවාද අන්තර්ජාතික වෙළඳාමේ නිරත වෙන්නේ. දැන් අපි සරලව ගත්තොත් අපේ රටේ වාහනයක් නිපදවනවට වඩා අඩු පිරිවැයකට ඉන්දියාවෙන් සහ ජපානයෙන් වාහන නිෂ්පාදනය කරනවා. ඒතර අපේ රටේ සම්පත්
විශාල වශයෙන් වැය කරලා ලංකාව ඇතුලේ වාහන නිෂ්පාදනය කරනවාට වඩා වාසි අපිට විදේශ රටකින් නිෂ්පාදනය කරනු ලබන අඩු පිරිවැයට හදපු භාණ්ඩයක් ලංකාවට ගෙන්නගෙන ලංකාවේ අඩු පිරිවැයට නිෂ්පාදනය කරන්න පුළුවන් ඇඟලුම් හෝ මොන හරි දෙයක් හදලා ඉවරලා ඒක විදේශ රටකට අපනයනය කරලා අර වාහන ලංකාවට ගෙන්න ගන්න එක ලංකාවට වාසි. ඒතර ඔයාලට මතක නම් නිෂ්පාදන හැකියාව මායිම පාර්ලිමේන්තුව එක තැනකදී කිව්වා අපිට පුළුවන් අපේ හැකියාව නැති අපිට නිෂ්පාදනය කරන්න බැරි ලක්ෂයක් මොනභෝජනය කරන්නද? පරිභෝජනය කරන්න. එලෙස පරිභෝජනය කරන්න පුළුවන් වෙන්නේ අන්තර්ජාතික වෙළඳාමේ වාසි ලබා ගැනීම තුලින් කියලා. එතකොට අපිට මේ අන්තර්ජාතික වෙළඳාමේ වාසි ලබා ගැනීමේදී මේ වාසිය අපි කොහොමද කතා කරන්නේ? වාසිය කොහොමද අපි හදාගන්නේ? ඒකට ප්‍රධාන මූලධර්ම දෙකක් තියෙනවා. නිරපේක්ෂ වාසී න්‍යාය සහ සාපේක්ෂ වාසී න්‍යාය කියලා. ඒතර අපි මේ පාඩමේදී කතා කරනවා වෙළඳාමේ නිරත වෙන්න නම් නිරපේක්ෂ වාසී න්‍යාය කොහොමද ගණනය කරන්නේ? සාපේක්ෂ වාසී න්‍යාය කොහොමද ගණනය කරන්නේ? ඒතර මේ පාඩමේ තව දෙයක් අපි කතා කරනවා. නිරපේක්ෂ වාසී න්‍යායට අනුව අපි වාසිය හොයාගත්තොත් රටවල් දෙක හුවමාරුවේ නිරත වෙන්නේ කොහොමද කියන එක මේ පාඩමේදී සාකච්ඡා කරනවා. බොහොම සරල පාඩමක්. එච්චර අමාරු නැහැ. හරි. ඒතර නිරපේක්ෂ වාසිය. අපි පළවෙනි මාතෘකාව අපිට ආවා නිරපේක්ෂ වාසිය. නිරපේක්ෂ වාසිය කියන්නේ පුතේ කිසියම් රටක් තවත් රටකට වඩා වැඩියෙන් හදන්න පුළුවන් නම් යම්කිසි භාණ්ඩයක් හෝ තවත් රටකට වඩා පිරිවැය අඩුවෙන් හදන්න පුළුවන් නම් ඒ අදාළ භාණ්ඩයේ සම්බන්ධයෙන් වාසියක් වෙන්නේ අදාළ රටට නිරපේක්ෂ වාසිය හිමි වෙලා තියෙන අදාළ රටට. දැන් ලංකාවට තමයි තේ සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය තියෙන්නේ. ඇඟලුම් සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය තියෙන්නේ. ජපානයේට වාහන සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය තියෙනවා. එතකොට ඉන්දියාවට බයිසිකල් නිෂ්පාදනය සම්බන්ධයෙන් ත්‍රිවිල් නිෂ්පාදනය සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය තියෙනවා. ඒ කියන්නේ ඉන්දියාවට අනිකුත් රටවල් වලට වඩා වැඩිපුර භාණ්ඩ නිෂ්පාදනය කරන්න පුළුවන්. අන්න එයාට නිරපේක්ෂ වාසිය ලැබෙනවා. අපි එහෙනම් මේ පාඩම ඉස්සරහට යන් නිරපේක්ෂ වාසිය ගණනය කිරීම මේ වගේ දෙයක්. ඒතර අපි නිරපේක්ෂ වාසිය න්‍යායයේදී යම්කිසි රටකට ලැබෙන වාසිය ගැන හොයලා බලන්නේ නිරපේක්ෂ වාසිය න්‍යායයේදී වෙනත් රටකට වඩා යම්කිසි රටකට තවත් රටකට වඩා වැඩිපුර භාණ්ඩයක් නිෂ්පාදනය කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් යම්කිසි භාණ්ඩයක් නිෂ්පාදනය කරද්දී වෙනත් රටකට වඩා අඩු පිරිවැයකින් භාණ්ඩය නිෂ්පාදනය කරන්න පුළුවන්ද? එසේ කරන්න පුළුවන් භාණ්ඩයේ සම්බන්ධයෙන් අදාළ රටට නිරපේක්ෂ වාසිය ලැබෙනවා. අපි මේක ගණන් හදද්දී තව හොඳට ඔයාලට තේරෙනවා. හරි? අපි මේ නිරපේක්ෂ වාසී න්‍යාය සාකච්ඡා කරන්නේ උපකල්පන කිහිපයක් මත පදනම් වෙලා. අනුමාතෘකාවක් ලියන්න නිරපේක්ෂ වාසී න්‍යායයේ උපකල්පන. නිරපේක්ෂ වාසී න්‍යායයේ උපකල්පන. හරි. මේ සාපේක්ෂ වාසිය නිරපේක්ෂ වාසිය අපි සාකච්ඡා කරන්නේ මෙන්න මේ උපකල්පන මත පදනම් වෙලා. 1 ලියන්න රටවල් දෙක සමජාතීය බවින් යුතු භාණ්ඩ දෙකක් නිෂ්පාදනය කරන බව. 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 දෙවෙනි උපකල්පනයේ රටවල් දෙකෙහිම ආර්ථික දේශපාලන තත්ත්වයන් සමාන බව. අපි මේ නිරපේක්ෂ වාසිය ගණනය කරන්න ගන්න
රටවල් දෙකේ දේශපාලන සහ ආර්ථික තත්ත්වය සමානයි කියලා අපි මේකෙදි උපකල්පනය කරනවා. ඊළඟට නිෂ්පාදන සාධක පූර්ණ සංචලතාවයකින් යුක්ත බව. ඊළඟට ඊළඟට භාණ්ඩ වෙළඳපළවල් දෙකම පූර්ණ තරගකාරී බව. ඔන්නේ උපකල්පන මත පදනම් වෙලා තමයි අපි මේ වාසිය ගණනය කරන්නේ. අපි පළවෙනි ගාන හදන්න යන් නිරපේක්ෂ වාසී න්‍යාය සම්බන්ධයෙන් තියෙන පළවෙනි ගාන හදාගෙන අපි ගණන් වලින් මේ තියෙන දේවල් ටික තේරුම් අරගෙන යමු. හරිද? ලියමු පළවෙනි ගාන බොහොම සරලයි පාඩම අමාරු නෑ. ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. හරිද? අපි මේක රටවල් දෙකක් සම්බන්ධ කරගෙන තමයි මේකේ වාසිය ගණනය කරන්න යන්නේ. ලියමු. ඉන්දියාව සහ ජපානයට අදාළ සම්පත් ඒකකයක ඵලදාව පහත දක්වා ඇත. මේ විදිහට ලියා ගන්න බලන්න. මේක ලියා ගන්න පුතේ මොහොම සර්ත් එක්කම. පේන්නේ නැත්නම් කියන්න. හරිද? පේන්නේ නැත්නම් කියන්න. පල්ලෙන් ලියන්න මේක ලියාගත්තට පස්සේ මෙතන තියෙන රට මේ පැත්තට දාලා තියෙන්නේ රෙදි සහ සහල් භාණ්ඩ වර්ග දෙක මේ පැත්තට දාලා තියෙන රටවල් දෙක ඉන්දියාවයි ජපානයයි. සම මේ විදිහට ඕනනම් මේක රිට් කරලා දෙන්න. මෙහෙම මේ පැත්තට රට පල්ලෙහාට තියෙන රට මේ පැත්තට තියෙන්නේ භාණ්ඩ. හරි. මේ පැත්තට භාණ්ඩ මෙතන රෙදි මෙතන සහල්. මෙතන ඉන්දියාව මෙතන ජපාන රටවල් දෙක. හරිද? පල්ලෙහාන් ලියන ප්‍රශ්නේ නිරපේක්ෂ වාසී න්‍යායට අනුව නිරපේක්ෂ වාසී න්‍යායට අනුව අන්තර්ජාතික වෙළඳාම සිදුවිය යුත්තේ කෙසේද? නිරපේක්ෂ වාසී න්‍යායට අනුව අන්තර්ජාතික වෙළඳාම බෙහෙවිය යුත්තේ කෙසේද? හරි. නිරපේක්ෂ වාසී න්‍යායට අනුව අන්තර්ජාතික වෙළඳාම බිහිවිය යුත්තේ කෙසේද? නිරපේක්ෂ වාසී න්‍යාය කියන්නේ රටවල් දෙකක් අපි ගත්තොත් එක රටකට තවත් රටකට වඩා වැඩියෙන් නිපදවන්න පුළුවන් භාණ්ඩයක් තිබොත් ඒ භාණ්ඩය සම්බන්ධයෙන් වාසිය අදාළ රටට හම්බ වෙනවා. හරිද? එහෙම නැත්නම් පිරිවැය අඩුවෙන් හදන්න පුළුවන් නම් යම්කිසි භාණ්ඩයක් ඒ පිරිවැය අඩුවෙන් හදන්න පුළුවන් භාණ්ඩය සම්බන්ධයෙන් අදාළ රටට වාසිය හම්බ වෙනවා. එතකොට ඔයාලට දීලා තියෙන දත්ත ටික අපි කියවමු. පළවෙනි වාක්‍ය බලන්න.
ඉන්දියාව සහ ජපානයට අදාළ සම්පත් ඒකකයක ඵලදාව පහත දක්වා ඇත. ඔයාලට සර් දුන්නේ වාක්‍ය පළවෙනිටම දුන්නේ ඉන්දියාව හා ජපානයට අදාළ සම්පත් ඒකකයක ඵලදාව. ඒක හයිලයිට් කරගන්න. සම්පත් ඒකකයක ඵලදාව. මේ වචනේ කැලේට යටින් ඉලක්ක ඇඳගෙන සම්පත් ඒකකයක ඵලදාව. ඒ කියන්නේ එක සම්පත් ඒකකයක් භාවිත කරාම ඒකෙන් කොච්චර නිමවුමක් ගන්න පුළුවන්ද කියන එක තමයි මෙන්න මේ ලේඛනයෙන් ඔයාලට දීලා තියෙන්නේ. එතකොට අපි ගත්තොත් එimhe ඉන්දියාවේ ඉන්න එක ශ්‍රමිකයෙක් කියලා අපි හිතමු අපි යදවුමක් කියලා දෙමු සම්පතක්. එතකොට ඉන්දියාවේ තියෙන අපි එක සම්පත් ඒකකයක් ගත්තොත් ඉන්දියාවේ එක සම්පත් ඒකකයක් භාවිතා කරලා එයාට රෙදි නිෂ්පාදනය කරන්න පුළුවන් ඒකක 6ක්. මේ දීලා තියෙන්නේ ඵලදා දත්ත. මොකද දත්ත දීලා තියෙන්නේ ඵලදා දත්ත. ඒ කියන්නේ නිමවුම් දත්ත තමයි දීලා තියෙන්නේ. එතකොට මේ පාඩමේ ඉතාම වැදගත් වෙන එක තමයි ලේඛනයක් ඔයාට දුන්නාම ඒ ලේඛනයේ දීලා තියෙන්නේ නිමවුම් දත්තයක්ද නිමවුම කියන්නේ ඵලදාව හරිද එහෙම නැත්නම් එම ලේඛනයේ දීලා තියෙන්නේ ඵලදා දත්තයක්ද එහෙම නැත්නම් ඒක ඵලදාවටම අපි කියන නිමවුම් දත්තයක්ද එහෙම නැත්නම් පිරිවැය දත්තයක්ද කියන එක අපි මේ ලේඛනයකදී নিরপেক্ষ වාසිය හා සාපේක්ෂ වාසිය ගණනය කරන්න කලින් මුලින්ම දැනගන්න ඕනේ. নিরপেক্ষ වාසිය හම් වෙන්නේ නිමවුම් දත්තයක් නම් දීලා තියෙන්නේ වැඩිම නිෂ්පාදනය කරන්න පුළුවන් භාණ්ඩයට තමයි වැඩිපුරම එක සම්පත් ඒකකයකින් වැඩි භාණ්ඩ ප්‍රමාණයක් නිෂ්පාදනය කරන්න පුළුවන් රටට තමයි নিরপেক্ষ වාසිය හම්බෙන්නේ. නිමවුම් දත්ත දීලා තියෙනවා. පිරිවැය දත්ත දීලා තියෙනවා නම් පිරිවැය අඩුවෙන්ම භාවිත කරලා පිරිවැය අඩුවෙන්ම යොදාගෙන භාණ්ඩේ නිෂ්පාදනය කරන රටට තමයි අදාළ භාණ්ඩය සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය හම්බෙන්නේ. ඒතර ඔයාලට මේ ලේඛනය පැහැදිලිව කියව ගන්න පුළුවන් නම් එක සම්පත් ඒකකයක් භාවිතා කරලා ඉන්දියාවට රෙදි ඒකක 6ක්ද හරිද ජපානයට රෙදි ඒකක 10ක්ද නිෂ්පාදනය කරන්න. එහෙනම් එක සම්පත් ඒකකයකින් වැඩිපුර නිෂ්පාදනය කරන්න පුළුවන් වෙන්නේ හරිද ජපානයට. එහෙනම් ජපානයට තමයි රෙදි නිෂ්පාදනය සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය හම්බෙන්නේ. මොකද ජපානයට පුළුවන් එක සම්පත් ඒකකයකින් හරිද ඉන්දියාවට වඩා වැඩි නිමවුමක් ලබා ගන්න. කොහොමද නිමවුම කියලා සොයාගත්තේ? මේකේ පැහැදිලිව පටන් ගන්නකොටම කිව්වා ඉන්දියාව සහ ජපානයට අදාළ සම්පත් ඒකකයක ඵලදාව පහත දැක්වේ කියලා. ඒ කියන්නේ ඵලදා දත්ත තමයි දීලා තියෙන්නේ. එහෙනම් සම්පත් ඒකකයකින් බිහි කරන්න පුළුවන් නිමවුම තමයි මේ දීලා තියෙන්නේ. ඒ කියන්නේ එක සම්පතක් යොදාගෙන රෙදි 6ක් නිෂ්පාදනය කරන්න පුළුවන් ඉන්දියාවට. ඒ විදිහම සම්පතක් යොදාගෙන ජපානයට පුළුවන් රෙදි ඒකක 10ක් නිෂ්පාදනය. එහෙනම් වැඩියෙන් අදාළ භාණ්ඩේ නිපදවන්න පුළුවන් රට කවුද? ඒ තමයි ජපානය. එහෙනම් රෙදි සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය හම්බෙලා තියෙන්නේ ජපානයට. සහල් සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය අපි බලමු. සහල් සම්බන්ධයෙන් වැඩිපුරම එක සම්පත් ඒකකයක නිෂ්පාදනය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ ඉන්දියාවට. ඉන්දියාවට. එහෙනම් සහල් සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය ලැබෙන්නේ ඉන්දියාවට. දැන් මේ දෙන්නට ඔයාලට පේනවද භාණ්ඩ දෙක සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය රටවල් දෙකට බෙදිලා ගිහිලා තියෙනවා. එහෙනම් රටවල් දෙකටම මේ වාසිය බෙදිලා ගිහිලා තියෙන නිසා මේ රටවල් දෙකට අන්තර්ජාතික වෙළඳාමේ නිරත වෙන්න පුළුවන්. කොහොමද මේ දෙන්න හුවමාරු කරන්නේ? මෙන්න මෙහෙම. අපි ඒක ලියනවා මෙන්න මෙහෙම. රෙදි සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය ජපානයටත් හරිද? සහල් සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය ඉන්දියාවටත් හිමි වී ඇත. එබැවින් ජපානයේ රෙදි නිපදවා අපි ජපානයේ රෙදි නිපදවා ගමු. දැන් හදන්නේ ජපානය. ජපානයේ රෙදි නිපදවා එම රෙදි ඉන්දියාවට අපනයනය කරන ලෙස අදාළ නිෂ්පාදනය කරන රටේ ඉඳලා කරන්නේ මේ භාණ්ඩය අපනයනය. එහෙනම් ජපානයේ රෙදි නිපදවා ඉන්දියාවට අපනයනය කරන ලෙසත් ඉන්දියාව සහල් නිපදවා ජපානයට අපනයනය කරන ලෙසත් নিরপেক্ষ වාසී න්‍යාය යටතේ හුවමාරුව සිදු විය යුතුය. මේ පාඩමේ තියෙන වැදගත්ම දේ තමයි নিরপেক্ষ වාසිය හඳුනා ගැනීමත් හුවමාරුව සිදු විය යුත්තේ කෙසේද කියලා ඔයා ඔන්න ඔය කියන වාක්‍ය ලියන එක. ඒතර භාණ්ඩය නිෂ්පාදනය කරනවා නම් ජපානයේ රෙදි නිෂ්පාදනය කරනවා නම් ජපානය කරන්නේ ඉන්දියාවට අදාළ භාණ්ඩය අපනයනය කරනවා. සහල් ඉන්දියාවේ නිෂ්පාදනය කරනකොට ඉන්දියාව කරන්නේ ජපානයට සහල් මොනනයනය කරන එකද? අපනයනය කරන. එහෙනම් අපි අහන ප්‍රශ්නය මොකද්ද පළවෙනි ප්‍රශ්නේ? নিরপেক্ষ වාසී න්‍යායට අනුව වෙළඳාම බිහිවිය යුත්තේ කෙසේද කියලා අහනවා. අපි එහෙනම් මේ වාක්‍ය ලියන විදිය බලමු. මේ වාක්‍ය ලියන එක තමයි ඉතාම වැදගත්. අපි ලියමු මේ විදිහට ලියන්න. මෙහෙම ලියමු. අපි ලියමු. ලියන්න.
රෙදි සම්බන්ධයෙන් ජපානයටත් රෙදි සම්බන්ධයෙන් ජපානයටත් රෙදි සම්බන්ධයෙන් ජපානයටත් සහල් සම්බන්ධයෙන් ඉන්දියාවටත් නිරපේක්ෂ වාසිය උරුම වී ඇත නැත්නම් හිමි වී ඇත. රෙදි සම්බන්ධයෙන් ජපානයටත් සහල් සම්බන්ධයෙන් ඉන්දියාවටත් නිරපේක්ෂ වාසිය හිමි වී ඇත නැත්නම් උරුම වී ඇත. හිමි වී ඇත. එබැවින් ජපානයේ රෙදි නිපදවා රෙදි සම්බන්ධයෙන් ජපානයටත් සහ සම්බන්ධයෙන් ඉන්දියාවටත් නිරපේක්ෂ වාසිය හිමි වී ඇත. එබැවින් ජපානයේ රෙදි නිපදවා ඉන්දියාවට අපනයනය කරන ලෙසත් එබැවින් ජපානයේ රෙදි නිපදවා ඉන්දියාවට අපනයනය කරන ලෙසත් ඉන්දියාවට අපනයනය කරන ලෙසත් ඉන්දියාව සහල් නිපදවා ජපානයට අපනයනය කරන ලෙසත් ඉන්දියාව සහල් නිපදවා ජපානයට අපනයනය කරන ලෙසත් නිරපේක්ෂ වාසී න්‍යාය යටතේ ජාත්‍යන්තර වෙළඳාම බිහිවීම දෙරටටම වාසිදායක වේ. නිරපේක්ෂ වාසී න්‍යාය යටතේ ජාත්‍යන්තර වෙළඳාම බිහිවීම දෙරටටම වාසිදායක වේ. ඔන්න ඔය වාක්‍ය ලියා ගන්න එක තමයි ඊටාම වැදගත් වෙන්නේ. බලන්න සර් ඒක ක්‍රමයකට ලිව්වේ මුලින්ම වාසිය කිව්වා. මොකද්ද? රෙදි සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය ජපානයටත් සහල් සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය ඉන්දියාවටත් හිමි වී ඇත. එබැවින් ජපානයේ රෙදි නිපදවා ඉන්දියාවට අපනයනය කරන ලෙසත් ඉන්දියාව සහල් නිපදවා ජපානයට අපනයනය කරන ලෙසත් නිරපේක්ෂ වාසී න්‍යාය යටතේ හුවමාරුව සිදුවීම දෙරටටම ජාත්‍යන්තර වෙළඳාම සිදුවීම දෙරටටම වාසිදායක වේ කියලා අපිට ලියන්න පුළුවන්. තේරුණා? ඔන්න ඔහම ලියන්න පුළුවන් වෙන්න ඕන විභාගෙදී අහනවා නිරපේක්ෂ වාසිය පවතින්නේ නම් රටවල් දෙක අතර හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද පහදන්න කියලා. ඒතර ඔය වාක්‍ය ලියා ගන්න පුළුවන් වෙන්නේ. හරි? රයිට්. එහෙනම් නිරපේක්ෂ වාසියේදී අපි තෝරගන්න ඕන දේ තමයි පළවෙනිම දේ තමයි වාක්‍ය කියවලා ඔයා තෝරගන්න ඕනේ ඒක දීලා තියෙන්නේ නිමවුම් දත්තයක්ද පිරිවැය දත්තයක්ද කියලා. දැන් ඔයාලට තියෙන සම්පත් ඒකකයක ඵලදාව කියලා දීලා තියෙනවා. ඒතර ඵලදාව කියන්නේ ඒ බහුව දීලා තියෙන්නේ නිමවුම් දත්තයක්. නිමවුම් දත්තයක් දීලා තියෙන වෙලාවකදී වැඩිපුරම අදාළ භාණ්ඩේ නිෂ්පාදනය කරන්න පුළුවන් කාටද? එයාට තමයි නිරපේක්ෂ වාසිය හම්බෙන්නේ. පැහැදිලිද? බොහොම සරලයි. තව ප්‍රශ්නයක් අපි කරන්න යමු. සර් මේ වෙලාවේ ඔයගොල්ලන්ට දෙනවා බලමු අපි වෙන දත්තයක් දීලා ඉවරලා ඔයාට මම අදාළ භාණ්ඩ නිෂ්පාදනය සම්බන්ධයෙන් ලියන්න. A සහ B යන රටවල් දෙක තව ප්‍රශ්නයක් ලියමු. A සහ B යන රටවල් දෙක වාක්‍යයක් බෙදගන්න රටවල් දෙක මෝටර් රථ හා පරිගණක නිපදවීමට එක් ඒකකයකට වැය කරන සම්පත් ප්‍රමාණය
එක් ඒකකයකට වැය කරන සම්පත් ප්‍රමාණය එක් ඒකකයකට වැය කරන සම්පත් ප්‍රමාණය එක් ඒකකයකට වැය කරන සම්පත් ප්‍රමාණය එනම් නිෂ්පාදන පිරිවැය පහත දැක්වේ. පහත දැක්වේ. නිරපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද? නිරපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද? හරි. දැන් සර් කියලා දීපු ඒවා ටික හරියට අහගෙන හිටියා නම් ඕකේ වාක්‍ය කියවද්දි ඔයාලට දෙයක් තේරෙන්න ඕන. ඒ තමයි වාක්‍ය ටික හොඳට කියවන්න බලන්න පටන් ගත්ත වාක්‍ය ටික. හරිද? පටන් ගත්ත වාක්‍ය ටික කියවන්න බලන්න. පටන් ගත්ත වාක්‍ය ටික කියවන්න බලන්න. ඒකේ හොඳට තියෙනවා A හා B යන රටවල් දෙකක් තියෙනවලු. මේගොල්ලෝ නිෂ්පාදනය කරන්නේ මෝටර් රථ සහ පරිගණක. රටවල් දෙකම නිෂ්පාදනය කරන්නේ මෝටර් රථ සහ පරිගණක. එහෙම දීලා ඔයාගෙන් කියනවා මෙන්න මෙහෙම බලන්න. මෝටර් රථ හා පරිගණක නිපදවීමට එක් ඒකකයකට වැයවන සම්පත් ප්‍රමාණය. එක ඒකකයකට වැයවන සම්පත් ප්‍රමාණය පිළිබඳව තමයි දීලා තියෙන්නේ. එහෙනම් මේ ලේඛනයෙන් ඔයාලට දීලා තියෙන්නේ පිරිවැය දත්ත. පිරිවැය දත්ත. එහෙනම් නිමවුම් දත්තයක් දීලා තිබ්බොත් වැඩියෙන් නිෂ්පාදනය කරන භාණ්ඩය සම්බන්ධයෙන් පිරිවැය දත්තයක් දීලා තිබ්බොත් පුතේ ඒකෙදි පිරිවැය අඩුම යොදාගෙන නිෂ්පාදනය කරන්න යම්කිසි රටක් තිබ්බොත් ඒ භාණ්ඩය සම්බන්ධයෙන් ඒ අදාළ රටට නිරපේක්ෂ වාසිය හම්බ වෙනවා. දැන් මම ළමයිගෙන් අහන්නේ ඔයාලට දීලා තියෙන දත්ත A B එහෙම දීලා තියෙනවා ටක් ගාලා ලියා ගන්න. ලියාගෙන ඔහොම ලියන ගමන්ම සර්ට ටක් ගාලා දාන්න බලන්න මෝටර් රථ සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය කාටද හම්බෙන්න ඕනේ? පරිගණක සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය කාටද හම්බෙන්න ඕනේ කියලා මැසේජ් එකක් දාන්න බෑ. මෝටර් රථ මෝටර් රථ වලට කාටද හම්බෙන්න ඕනේ? මුලින්ම දාන්න මෝටර් රථ වලට. කාටද හම්බෙන්න ඕනේ? A රටටද B රටටද? පරිගණක සම්බන්ධයෙන් හම්බෙන්න ඕනේ කොයි රටටද කියලා දාන්න. දාන්න බලන්න ටක් ගාලා මැසේජ් එකක්. ප්‍රයිවට් එවරිවන් එකට දැම්මත් ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ දාන්න. Zoom එකෙන් දාන්න ළමයි දානකොට Zoom එකට දාන්න. Zoom chat එක ඔයගලන්ට දීලා නේ තියෙන්නේ සර්. Zoom chat එක ඔයගලන්ට දීලා තියෙන්නේ. එන්නේ නැත්තේ Zoom එකෙන් ලොග් වෙන්නේ නැතුව වෙබ් එකකින් ඔන්න ලොග් වෙලා තියෙනවා නම් ඒගොල්ලන්ට ලොග් වෙලා ඇති. ලින්ක් එක කෙලින්ම ක්ලික් කරලා ආපු කට්ටියට. Zoom app එක ඩවුන්ලෝඩ් කරලා තියෙන කට්ටියට එන්න. කවන්නේ දාන්න බලන්න රිප්ලයි. සර්ට පේනවා.
මෝටර රථ සම්බන්ධයෙන් දැන් පිරිවැය දත්ත ඔයගොල්ලන්ට දීලා තියෙනවා. මේක දීලා තියෙන්නේ පිරිවැය දත්ත. ඒක හොයාගන්න පුළුවන්. පැහැදිලිව ඔයගොල්ලන්ට දාලා තියෙනවා. මොකක්ද දාලා තියෙන්නේ? මෙහෙම දාලා තියෙනවා. පරිගණක ඒකකයක් නිපදවීම සම්බන්ධයෙන් වැය වෙන සම්පත් ප්‍රමාණය කියලා දීලා තියෙනවා. ඒතර පරිගණකයි මෝටර රථ වලටයි අදාළ සම්පත් ප්‍රමාණය කියලා කියන්නේ. එහෙනම් මෝටර රථ නිපදවීම සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය B රටට හම්බ වෙනවා. පිරිවැය අඩුම එක්කෙනා B. හරිද? එතකොට පරිගණක සම්බන්ධයෙන් අඩුම කොස්ට් එකට හදන්න පුළුවන් එක්කෙනා A. එහෙනම් මේ විදිහටම මේ දෙපැත්ත මාරුලා යන්නත් පුළුවන්. හරිද? දැන් පිරිවැය දත්තයක් දීලා තිබ්බොත් නිරපේක්ෂ වාසිය අපි බලන්නේ අදාළ කොයි රටකටද භාණ්ඩයේ නිෂ්පාදනය සම්බන්ධයෙන් පිරිවැය අඩු වෙන්න යන්නේ කියන එක සම්බන්ධ. එතකොට අපි දැන් මේකෙත් වාක්‍ය ලියනකොට තමයි ඉතාම වැදගත් වෙන්නේ නිරපේක්ෂ වාසිය. දැන් සර් කියලා දුන්නා නිමෝම් දත්තයක් දුන්නොත් වැඩි මේක පිරිවැය දත්තයක් ඔයගොල්ලන්ට දීලා තිබ්බොත් පිරිවැය අඩුම භාණ්ඩයේ සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය හම්බ වෙනවායි කියලා. එතකොට ඔයගොල්ලන්ට මේ විදිහට දීලා තියෙනකොට දැන් ඔය වාක්‍ය ලියන එක තමයි මේකේ ඉතාම වැදගත්ම දේ. කොහොමද? අපි භාණ්ඩ දෙකකින් පටන් ගමු. මොකද්ද? මෝටර රථ සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය B රටටද පරිගණක සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය A රටටද හිමි වී ඇත. ඒතර පළවෙනිටම ලියන්න ඕන කාටද වාසි දෙක තියෙන්නේ කියලා. ඒතර ආයෙ ලියන්න දැන් තනියෙන් ලියන්න දෙන්නේ මොකද්ද? මෝටර රථ සම්බන්ධයෙන් B රටටද පරිගණක සම්බන්ධයෙන් A රටටද නිරපේක්ෂ වාසිය උරුම වී ඇත. එබැවින් B රට මෝටර රථ නිපදවා A රටට අපනයනය කරන ලෙසත් A රට පරිගණක නිපදවා B රටට අපනයනය කරන ලෙසත් නිරපේක්ෂ වාසී න්‍යාය යටතේ අන්තර්ජාතික වෙළඳාමේ නිරත වීම රටවල් දෙකටම වාසිදායක වේ. හරිද? මේ අන්තර්ජාතික වෙළඳාමේ රටක් නිරත වෙන්නේ Tamanට ලැබෙන වාසිය ගැන හිතලා. ඒතර රටවල් දෙකටම වාසිදායක නම් විතරයි අපි අන්තර්ජාතික වෙළඳාමේ නිරත වෙන්නේ. අපි පාඩු ලබන්න වෙළඳාමේ නිරත වෙන්නේ නැහැ. ඒතර අපේ තියෙන මොන හරි දෙයක් අපනයනය කළා තවත් රටකින් දෙයක් ගේන්නේ අපිට නිෂ්පාදනය කරන්න බැරි භාණ්ඩයක් පරිභෝජනය කරන්න. එහෙම කරනකොට අපිටත් වාසි ඒගොල්ලන්ටත් වාසි. ඒතර පිරිවැය සම්බන්ධයෙන් දත්තයක් දීලා තිනොත් නිරපේක්ෂ වාසිය බලන්නේ පිරිවැය අඩුමෙක් කෙනා. තනියෙන් ලියන්න උත්සාහයක් දරන්න බලන්න සර් කියලා දෙන්න. සර් හිමින් කියන්න. සර් කියන්න කලින් ලියන්න බලන්න. කොහොමද? භාණ්ඩයෙන් පටන් ගන්න. මෝටර් රථ සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය B රටටද පරිගණක සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය A රටටද හිමි වී ඇත. හිමි වී ඇත. එබැවින් B රට මෝටර් රථ නිපදවා A රටට අපනයනය කරන ලෙසත් B රට පරිගණක නිපදවා A රට පරිගණක නිපදවා දැන් B රට තමයි මෝටර් රථ. B රට මෝටර් රථ නිපදවා A රටට අපනයනය කරන ලෙසත් A රට පරිගණක නිපදවා B රටට අපනයනය කරන ලෙසත් නිරපේක්ෂ වාසී න්‍යායට අනුව ජාත්‍යන්තර වෙළඳාමේ නිරත වීම රටවල් දෙකටම වාසිදායක වේ. හරි. හරි. දැන් මේ නිරපේක්ෂ වාසී න්‍යායට අනුව වෙළඳාම සිද්ධ වෙන විදිය අපි කතා කරන්න ගියාම මේකේ පොඩි ගැටලුවක් තියෙනවා. හේතුව නිරපේක්ෂ වාසිය රටවල් දෙකේ භාණ්ඩ වර්ග දෙක සම්බන්ධයෙන් බෙදිලා ගිහිලා තියෙනවා. හරිද? එහෙන් බෙදිලා ගිහිලා තිබ්බොත් තමයි නිරපේක්ෂ වාසී න්‍යාය යටතේ රටවල් දෙක හුවමාරු කරගන්නේ. හැබැයි ඔයා හිතන්න මේ රටවල් දෙකටම අපි හිතමු මෙන්න මෙහෙම මෝටර රථ නිෂ්පාදනය සම්බන්ධයෙන්ුයි පරිගණක නිෂ්පාදනය සම්බන්ධයෙන්ුයි කියන
අවස්ථා දෙකේදීම ඒකේ අපි මෙන්න මෙහෙම වෙනස් කරලා තියෙමු. සර් මේකේ දත්තේ පොඩ්ඩක් වෙනස් කළ දෙයක් ඔයාලට පැහැදිලි කරන්න යන්නේ. මෙතෙන්ට තියෙන ගාන 4යි, මෙතෙන්ට තියෙන ගාන 2යි. එතකොට ඔයා බලන්න මෝටර රථ අඩුම පිරිවැයක් යටතේ නිෂ්පාදනය කරන්නේ B. පරිගණක අඩුම පිරිවැයක් යටතේ නිෂ්පාදනය කරන්නේ B. එහෙනම් নিরপেක්ෂ වාසිය භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් මේ වගේ වගුවක් තිබුණොත් එහෙම රටවල් දෙකේම දෙකට බෙදලා ගිහිල්ලා නැහැ নিরপেක්ෂ වාසිය. භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් එකම රටකට තමයි নিরপেක්ෂ වාසිය තියෙන්නේ. එතකොට එහෙම වුණොත් নিরপেක්ෂ වාසිය න්‍යාය පදනම් කරගෙන අපි හුවමාරුව සිද්ධ කරන්නේ නැහැ. ඒතර හුවමාරුවේ වාසිය බෙදලා ගිහිල්ලා නැහැ කාටවත්. ඒ කියන්නේ ජාත්‍යන්තර වෙළඳාම සිදු වෙන්නේ නැහැ নিরপেක්ෂ වාසී න්‍යායට අනුව. හරිද? ඒකින්ද අපි දෙවෙනි මූලධර්මයේ පාවිච්චි කරනවා. දෙවෙනි මූලධර්මය තමයි සාපේක්ෂ වාසී න්‍යාය. හරිද? සාපේක්ෂ වාසී න්‍යාය කියන්නේ ඒක බොහොම ලේසි එකක්. ඔයගොල්ලෝ දන්නවා ආවස්තික පිරිවෙන්. යම්කිසි භාණ්ඩයක් යම්කිසි රටකට අඩුම ආවස්තික පිරිවැයක් යටතේ නිෂ්පාදනය කරන්න පුළුවන්. යම්කිසි භාණ්ඩයක් යම්කිසි රටකට අඩුම ආවස්තික පිරිවැයක් යටතේ නිෂ්පාදනය කරන්න පුළුවන් නම් ඒ භාණ්ඩයේ නිෂ්පාදනය සම්බන්ධයෙන් අදාළ රටට සාපේක්ෂ වාසිය හම්බ වෙනවා. හරි? එතකොට ඒ කියන්නේ নিরপেක්ෂ වාසියේදී ආවස්තික පිරිවැය ගැන ආවස්තික පිරිවැය ගැන සැලකිලිමත් උන්නේ. හැබැයි සාපේක්ෂ වාසියේදී ආවස්තික පිරිවැය ගැන සැලකිලිමත්. ආවස්තික පිරිවැය යම්කිසි භාණ්ඩයක් නිෂ්පාදනය කිරීම සම්බන්ධයෙන් රටවල් දෙකේම ආවස්තික පිරිවැය ගණනය කරලා අඩුම ආවස්තික පිරිවැයක් යටතේ අදාළ භාණ්ඩය නිෂ්පාදනය කරන්න පුළුවන් කොයි රටටද ඒ රටට ඒ භාණ්ඩය සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය හම්බ වෙනවා. ඒතර සාපේක්ෂ වාසිය සාමාන්‍යයෙන් රටවල් දෙක සම්බන්ධයෙන් බෙදලා ගියාම සාපේක්ෂ වාසී න්‍යාය යටතේ ඔන්න හුවමාරුව සිද්ධ වෙනවා. හරි? ඔන්න දැන් අපි කතා කරන්න යන්නේ සාපේක්ෂ වාසී න්‍යාය. එතකොට ඔයාලට මතක නම් নিরপেක්ෂ වාසී න්‍යායේදී හරිද নিরপেක්ෂ වාසී න්‍යායේදී ඔයාලා දන්නවා හරිද নিরপেක්ෂ වාසී න්‍යායේදී ඒකේ වාසිය රටවල් දෙක අතරේ මොනවා කියලා තියෙන්න ඕනේ බෙදිලා ගිහිල්ලා තියෙන්න ඕනේ. එහෙම තිබ්බහම තමයි අදාළ රටවල් දෙක හුවමාරුව සිදු කරන්නේ. එකම රටකට භාණ්ඩ වර්ග දෙක සම්බන්ධයෙන් වාසිය આવොත් එවැනි අවස්ථාවකදී নিরপেක්ෂ වාසී න්‍යාය යටතේ හුවමාරුව සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඔයා තව දෙයක් මතකයි. নিরপেක්ෂ වාසී න්‍යායයේදී අපි දැක්කා දත්ත දීලා තියෙන්න පුළුවන් නිමවුම් දත්ත, ඒ වගේම දත්ත දීලා තියෙන්න පුළුවන් පිරිවැය දත්ත. ඒතර ගානක් හදද්දී අපි බලන්න ඕනේ දීලා තියෙන දත්තේ නිමවුම් දත්තයක්ද පිරිවැය දත්තයක්ද කියලා. නිමවුම් දත්තයක් නම් වැඩියෙන් නිෂ්පාදනය කරන්න පුළුවන් භාණ්ඩයේ සම්බන්ධයෙන් নিরপেක්ෂ වාසිය ලැබෙනවා. පිරිවැය දත්තයක් නම් අඩුවෙන් නිෂ්පාදනය කරන්න පුළුවන් භාණ්ඩයේ සම්බන්ධයෙන් අපිට වාසිය හම්බ වෙනවා. හැබැයි සාපේක්ෂ වාසී න්‍යායේදී අපි ගණනය කරනවා ආවස්තික පිරිවැය. හැබැයි මේකෙත් අපිට නිමවුම් දත්ත දීලා ආවස්තික පිරිවැය ගණනය කරන්න ලැබෙන්න පුළුවන්. ඊළඟට පිරිවැය දත්තයක් දීලා ආවස්තික පිරිවැය ගණනය කරන්න දෙන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවන් දෙක තමයි විභාගෙදී ඔයගොල්ලන්ට එන්නේ. ඒතර අපි සාපේක්ෂ වාසී න්‍යාය ගණනය කරන්න යන්නේ. හරිද? අපි එහෙනම් ලියමු අනුමාතුකාවල් ලියන්න සාපේක්ෂ වාසී න්‍යාය. සාපේක්ෂ වාසී න්‍යාය. සාපේක්ෂ වාසී න්‍යාය. ඒ අර්ථ ලියන්න කිසියම් රටකට තවත් රටකට වඩා අඩුම ආවස්තික පිරිවැයක් යටතේ භාණ්ඩයක් නිපදවිය හැකිනම් එම අදාළ භාණ්ඩය සම්බන්ධයෙන්
එම අදාළ භාණ්ඩය සම්බන්ධයෙන් අදාළ රටට සාපේක්ෂ වාසිය හිමි වේ. සාපේක්ෂ වාසිය හිමි වේ. අපි මේ සාපේක්ෂ වාසී මූලධර්මය කතා කරද්දී අපි ඒක කොටස් කරලාම කතා කරමු. එතකොට ඔයගොල්ලන්ට ගණන් ටික පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් නිසා. හරිද? සාපේක්ෂ වාසී න්‍යාය කතා කරන්නේ. හරිද? ලියමු අනුමාතෘකාවක් ලියන්න. නිමවුම ඇලයිරක් ඵලදාව නිමවුම ඇලයිරක් ඵලදාව අනුමාතෘකාවක්. නිමවුම ඇලයිරක් ඵලදාව දත්ත ලබා දී ඇති විට සාපේක්ෂ වාසිය ගණනය කිරීම. සාපේක්ෂ වාසිය ගණනය කිරීම. හරිද? ඒ අර්ථ අපි ලියමු මේ විදිහට. ලියන්න. අපි දැන් සාපේක්ෂ වාසී න්‍යාය ගණනය කරන්න යන්නේ. ලියන්න. ශ්‍රී ලංකාව සහ ඉන්දියාවට අදාළ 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 ශ්‍රම ඒකකයක ඵලදාව පිළිබඳ දත්ත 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 පහත දැක්වේ. මේ ලේඛනයක් දුන්නම ලේඛනය කියව ගන්න එක ඉතාම වැදගත් ඈ. රයිට් මේ විදිහට ලියා ගන්න බලන්න. මේක ලියා ගන්න බලන්න. මේ ලේඛනය ලියා ගන්න. හරිද? පළවෙනි ප්‍රශ්නේ හදනවා. ඔයා බලන්න එන්නේ එක ඔයා දන්න එක. පළවෙනිට මහන එක බලමු ඔයාලට උත්තර ලියන්න පුළුවන්ද කියලා. එක රොමිලකන් එක. নিরপেক্ষ වාසී න්‍යායට අනුව හුවමාරුවක් සිදු වේද පහදන්න. নিরপেক্ষ වාසී න්‍යායට අනුව හුවමාරුවක් සිදු වේද පහදන්න. নিরপেক্ষ වාසී න්‍යායට අනුව හුවමාරුවක් සිදු වේද පහදන්න. নিরপেক্ষ වාසී න්‍යායට අනුව හුවමාරුවක් සිදු වේද පහදන්න.
හරි. ඔයාලා මට බලලා කියන්න හරිද මේ දීලා තියෙන්නේ නිමවුම් දත්ත ඵලදාව හා සම්බන්ධ දත්ත ටිකක් තමයි ඔයාලට දීලා තියෙන්නේ. සර් අහනවා ඔයගොල්ලන්ගෙන් රෙදි සම්බන්ධයෙන් දැන් ඵලදා දත්ත දීලා තිබ්බොත් වැඩියෙන් හදන්න පුළුවන් කියලා. ටක් ගාලා තේරුණානේ ඒක. ඒතර ඵලදා දත්ත දීලා තියෙනවා මම අහනවා රෙදි සම්බන්ධයෙන් කාටද නිරපේක්ෂ වාසිය තියෙන්නේ? සහල් සම්බන්ධයෙන් කාටද නිරපේක්ෂ වාසිය තියෙන්නේ? මේ දීලා තියෙන දත්ත වලට අනුව රෙදි සම්බන්ධයෙන් කාටද තියෙන්නේ සහල් සම්බන්ධයෙන් කාටද තියෙන්නේ මයික් එක ඔන් කරන්න පුළුවන්. උත්තර දෙන්න බෑ. සර් නැත්නම් ළමයාව නම් කරනවා ඈ. කවුද? ඉසුරි රෙදි සම්බන්ධයෙන් කාටද තියෙන්නේ සහල් සම්බන්ධයෙන් කාටද තියෙන්නේ? මැසේජ් එකක් දාන්න බලන්න. රෙදි සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය තියෙන්නේ කාටද? රෙදි සම්බන්ධයෙන් තියෙන්නේ ශ්‍රී ලංකාවට. රෙදි සම්බන්ධයෙන් තියෙන්නේ ශ්‍රී ලංකාවට. එහෙනම් රෙදි තියෙන්නේ ඔන නිරපේක්ෂ වාසිය බැලුවම ශ්‍රී ලංකාවට. සහල් වලටත් තියෙන්නේ කාටද? ආතිකා කාටද තියෙන්නේ? සහල් සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය යන උත්තරය දාන්න. රෙදි සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව. සහල් සම්බන්ධයෙන් කාටද තියෙන්නේ? මෙතන තියෙන්නේ 3 පුතේ ඈ. මෙතන 3 තියෙන්නේ. පේනවද දන්නේ? 3. හරිද? සහල් සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය තියෙන්නේ කාටද? ශ්‍රී ලංකාවට. ශ්‍රී ලංකාව. ඒතර භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් තියෙන්නේ ශ්‍රී ලංකාවට. හරිද? භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය තියෙන්නේ ශ්‍රී ලංකාවට. ඒතර ශ්‍රී ලංකාවට භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය තියෙන හින්දා මෙතනදී නිරපේක්ෂ වාසිය න්‍යායට අනුව හෝමාරුව සිද්ධ වෙන්නේ නැහැ. හෝමාරුව සිද්ධ වෙන්නේ නැහැ නිරපේක්ෂ වාසිය න්‍යායට. ඇයි ඒ? භාණ්ඩ වර්ග දෙක අතර නිරපේක්ෂ වාසිය බෙදිලා යන්න ඕනේ රටවල් දෙක හෝමාරුව සිද්ධ. ඒතර අපෙන් අහනවා නිරපේක්ෂ වාසිය න්‍යායට අනුව හෝමාරුව සිද්ධ වේද පහදන්න. එතන අපි එතනදී මේ වගේ අවස්ථාවක් ආවොත් උත්තරේ ලියන්නේ මෙන්න මෙහෙම. මොකවද? රෙදි සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය ශ්‍රී ලංකාවටද සහල් සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසියද ශ්‍රී ලංකාවටද උරුම වී ඇත. නැත්නම් අපිට ලියන්න පුළුවන් එකපාර ලියන වාක්‍ය මෙහෙම. භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධ. එහෙම නැත්නම් රෙදි සහ සහල් යන භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය ශ්‍රී ලංකාවට හිමි වී ඇති බැවින් නිරපේක්ෂ වාසිය න්‍යාය යටතේ හුවමාරුව සිදු නොවේ. අපි එහෙම ලියනවා. හරි? අපෙන් අහන ප්‍රශ්නේ තමයි පළවෙනි නිරපේක්ෂ වාසියට අනුව හුවමාරුව සිදු වෙත්තේ කෙසේද කියලා එම පළවෙනි ප්‍රශ්නේ. එහෙනම් අපි ලියමු මේ විදිහට. රෙදි සහ සහල් යන භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් ලියමු. රෙදි සහ සහල් යන භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් රෙදි සහ සහල් යන භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය ශ්‍රී ලංකාවට හිමි වී ඇති බැවින් රෙදි සහ සහල් යන භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසිය ශ්‍රී ලංකාවට හිමි වී ඇති බැවින් හිමි වී ඇති බැවින් නිරපේක්ෂ වාසී න්‍යාය යටතේ නිරපේක්ෂ වාසී න්‍යාය යටතේ ජාත්‍යන්තර වෙළඳාම බිහි නොවේ. ජාත්‍යන්තර වෙළඳාම බිහි නොවේ. හරි. දෙවෙනි ප්‍රශ්නේ සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද? සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද? සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද? හරි. සාපේක්ෂ වාසී න්‍යාය. දැන් අපිට මේ වගේ ලේඛනයක් දීලා තියෙන වෙලාවකදී අපිට සාපේක්ෂ වාසිය ගණනය කරන්න ඕන.
සාපේක්ෂ වාසිය ගණනය කරන්න අපි තවත් ලේඛනයක් හදාගන්න ඕනේ. ඒකෙත් මේ පැත්තට සර් භාණ්ඩය දානවා, මේ පැත්තට රට දානවා. දාලා ඉවරලා මෙතන අපි ගණනය කරන්න මත සාපේක්ෂ වාසී න්‍යාය කියන්නේ අඩුම ආවස්තික පිරිවැය. එහෙනම් අපිට ලේඛනයේ දීලා තියෙනවා නිමෝම් දත්ත. නිමෝම් දත්ත දීලා තියෙන වෙලාවකදී අපි මේකේ ආවස්තික පිරිවැය ගණනය කරන්න ඕනේ. එහෙම නැත්නම් ඒකකයක ආන්තික ආවස්තික පිරිවැය. එහෙම නැත්නම් ආවස්තික පිරිවැය අපි ගණනය කරන්නේ. සර් මෙතන ලියනවා මෙතන අලුත් ලේඛනයක් හදනවා. මෙතන ලියනවා රෙදි ඒකකයක් නිපදවීමේ ආන්තික ආවස්තික පිරිවැය. සර් මෙතන ගණනය කරන්න යන්නේ මෙහිම රටවල් දෙක සම්බන්ධයෙන් රෙදි ඒකකයක් නිපදවීමේ ආන්තික ආවස්තික පිරිවැය. එහෙනම් එහා පැත්තේ මම ගණනය කරන්න ඕනේ. හරිද? නැත්නම් අපි මෙතන ලියන්න රෙදි ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය. මෙතන ලියන ආවස්තික පිරිවැය. ආවස්තික පිරිවැය. මෙතන ලියනවා මොකද්ද? මෙතන ගණනය කරනවා සහල් ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය. එක ඒකකයක් හදන්න යන ආවස්තික පිරිවැය. සර් මේ විදිහට ඊට පස්සේ ලේඛනය බෙදලා ආවස්තික පිරිවැය ගණනය කරන්න යන්නේ මෙතන මම ලියනවා ශ්‍රී ලංකාව, මෙතන මම ලියනවා ඉන්දියාව. ලියා ගන්න පුළුවන් සර්, ලියා ගන්න වෙලාව දෙන්නම්. දැන් බලා ගන්න ගණනය කිරීම කරමු. ඕනම ආන්තික ආවස්තික පිරිවැය අපි හොයන්නේ කොහොමද? ආන්තික ආවස්තික පිරිවැය හොයන සූත්‍රය ඔයගොල්ලෝ දන්නවා මොකද්ද? කෑවැ නේද? කෑවැ. මොකද්ද? කැපකල නිමවුමේ වෙනස බෙදනවා මොකද්ද? වැඩෙන නිමවුමේ වෙනස. හරිද? එතකොට අපි මේකේ හැම වෙලාවෙම බලන්න ඕන දෙයක් තමයි මේ ගණනය කරන්න යන්නේ රෙදි ඒකකයක් නිපදවීම. එහෙනම් රෙදි ඒකකයක් නිපදවීමේ ආන්තික ආවස්තික පිරිවැය ගණනය කරනවා නම් ආවස්තික පිරිවැය ගණනය කරනවා නම් රෙදි ඒකකයක් නිපදවීමේ එහෙනම් වැඩි වෙන්නේ රෙදි. හරිද? කැප කරන්නේ මොනවාද? සහල්. තේරුණාද? හැම වෙලාවෙම කවුද වැඩි වෙන එක්කෙනා කවුද අඩු වෙන එක්කෙනා කියලා අපි තෝරගන්න ඕනේ. රෙදි ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය තමයි අපි ගණනය කරන්නේ. රෙදි ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය. එහෙනම් රෙදි ඒකකයක් නිපදවීම නම් වැඩි වෙන්නේ රෙදි. එහෙනම් රෙදි වැඩි වෙනවා කැප කරනවා මොනවාද? සහල්. එතකොට අපි මේ සූත්‍රයට ආදේශ කරමු ශ්‍රී ලංකාව සම්බන්ධයෙන්. හරිද? ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් තමයි අපි මේකේ සූත්‍රයට ආදේශ කරන්න යන්නේ. එතකොට ශ්‍රී ලංකාව හරියට මේ බබු කියවන්නේ. දැන් ශ්‍රී ලංකාව තියෙන්නේ මේ පැත්තට. මෙතනයි නෙමෙයි. මේ ඉන්දියාවේ తీරුනේ. මේ තියෙන්නේ ශ්‍රී ලංකාවේ తీරුනේ. රෙදි 10ක් වැඩි කරන්න නම් රෙදි ඒකක 10ක් වැඩි කරන්න නම් සහල් ඒකක දැන් මම මේ තරු දෙක කපනවා. මේ අපි ඉස්සලා නිරපේක්ෂ වාසිය වෙලාවෙ සදාප එක. හරිද? රෙදි 10ක් නිෂ්පාදනය කරන්න නම් සහල් ඒකක 5ක් කැප කරන්න උත්ත දාන්නේ 5. එතන උත්තරේ 2න් 1යි දශම කරලා තියාගන්න 0.5. එහෙනම් රෙදි එක ඒකකයක් නිපදවන්න සහල් ඒකක 0.5ක් කැප කරනවා. එතකොට අපි ඒ විදිහටම ගණනය කරමුකෝ. මොකද්ද? සහල් ඒකකයක් නිපදවන්න ඉන්දියාව ශ්‍රී ලංකාවට සහල් ඒකකයක් නිපදවන්න ආන්තික ආවස්තික පිරිවැය. සර් මේ පැත්තේ එතන ලියන්න. හරිද? මෙතන අපි දන්න ආවස්තික පිරිවැය වන සූත්‍රයේ කෑවැ. කැපකල නිමවුමේ වෙනස බෙදීම වැඩෙන නිමවුම සහල් ඒකකයක් නිපදවන අවස්ථාවේදී වැඩි වෙන්නේ සහල්. කැප කරන්නේ මොනවාද? රෙදි. පැහැදිලිද? ඒක අඳුන ගන්න ඕනේ. සහල් ඒකකයක් නිපදවීම කියලා කිව්වනම් වැඩි වෙන්නේ සහල්. එතකොට අපි මේකේ ආවස්තික පිරිවැය හොයන සූත්‍රයට අපි දාමු වැඩි වෙන්නේ දැන් සහල්. සහල් වැඩි වෙනවා 5. සහල් 5ක් වැඩි කරන්න රෙදි ඒකක 10ක් කැප කරන්න ඕන ශ්‍රී ලංකාව. ඒ කියන්නේ ආවස්තික පිරිවැය එයාගේ 2යි. ඒකේ තේරුම තමයි සහල් එක ඒකකයක් නිෂ්පාදනය කරන්න රෙදි ඒකක 2ක් කැප කරන්න. හරි? එතකොට අපි මේ විදිහටම ගණනය කරමු බලන්න මොකද්ද? අපි මේ විදිහට ගණන් කරමු ඉන්දියාව සම්බන්ධයෙන්. ඉන්දියාවේ අපි ගණන් කරන්නේ රෙදි ඒකකයක් නිපදවීමේ ආන්තික අවස්ථිතිය. එහෙනම් ඉන්දියාවෙත් වැඩි වෙන්නේ රෙදි කැප කරන්නේ සහල්. හරිද? එතකොට රෙදි ඒකක කීයක් එයා වැඩි කරන් තියෙනවද? 5ක් වැඩි කරන්න නම් සහල් ඒකක 3ක් කැප කරන්න ඕනේ. මෙතන 5යි, මෙතන 3යි. ඒ කියන්නේ 5න් 3යි. මේක දශම කරොත් උත්තරේ එන්නේ 0.6යි.
0.6. හරි. ඊට පස්සේ අපි ඉන්දියාවේ සහල් ලේඛකයේ කාන්තික ආවස්තික පිරිවැය බලමු. එයාගේ කැප කළ නිමවුම් බෙදීම් වැඩෙන නිමවුම තමයි සහල් නිපදවීමේ ආන්තික ආවස්තික පිරිවැය නම් වැඩි වෙන්නේ සහල් කැප කරන්නේ රෙදි. එතකොට සහල් ලේඛක 3ක් හදන්න එයා රෙදි ඒකක 5ක් කැප කරන්න ඕනේ. එතකොට 5 බෙදීම 3 එයාගේ ආවස්තික පිරිවැය එනවා 1.0 හරිද 20ට 3 ඒවා 6යි 1.66 කියලා එනවා. දැන් අපි මේක බැලුවාම ඔන්න ඔය විදිහට අපි ආවස්තික පිරිවැය ගණනය කරලා ඉවරයි. සාපේක්ෂ වාසී න්‍යායයේදී කියනවා ආවස්තික පිරිවැය ගණනය කරන්න එලෙස ගණනය කරලා අඩුම ආවස්තික පිරිවැයක් යටතේ භාණ්ඩය නිෂ්පාදනය කරන රට කවුද? ඒ රටට භාණ්ඩයේ නිපදවීම සම්බන්ධයෙන් සාපේක්ෂ වාසී උරුම වෙනවයි කියලා කියනවා. එහෙනම් අපි බලමු දැන් රටවල් දෙක සංසන්දනය කරන්න. මේ තියෙන ශ්‍රී ලංකාව, මේ තියෙන ඉන්දියාව. රෙදි ඒකකයක් අඩුම ආවස්තික පිරිවැය යටතේ හදන්නේ ශ්‍රී ලංකාව. එහෙනම් රෙදි සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය හම්බෙන්නේ කාටද? ශ්‍රී ලංකාවට. එතකොට සහල් ඒකකයක් අඩුම ආවස්තික පිරිවැයක් යටතේ හදන්නේ කවුද? ශ්‍රී ලංකාව ඉන්දියාවට. ශ්‍රී ලංකාවට ආවස්තික පිරිවැය 2යි. ඉන්දියාවට ආවස්තික පිරිවැය 1.6යි. එහෙනම් සහල් අඩුම ආවස්තික පිරිවැයක් යටතේ හදන්නේ කවුද? ඉන්දියාව. එහෙනම් ඉන්දියාවට තමයි මොනපේක්ෂ වාසිය හම්බෙන්නේ? සාපේක්ෂ වාසිය හම්බ වෙන්නේ. පැහැදිලිද? එහෙනම් ඔන්න ඔය විදිහට සාපේක්ෂ වාසී න්‍යාය ගණනය කරන්න පුළුවන් නිමවුම් දත්තයක් ලබා දීලා තියෙනවා. නිමවුම් දත්තයක් ලබා දීලා. පැහැදිලිද? රයිට්. හොඳ ළමයි ටික වගේ ටක් ගාලා මේක ලියලා මේ විදිහට දාන්න. මේ තරුවෙන් මාක් කරන්නේ සාපේක්ෂ වාසී කාටද ආවේ කියලා. ඒක මාක් කරගන්න එක අනිවාර්ය නැහැ. එහෙම මාක් කරගන්නේ අපිට පිළිතුරු ලියද්දී වරදින්න නැතුව අපේ පහසුව සඳහා. තේරෙනවද? ඒතර සාපේක්ෂ වාසිය ගණනය කරන්න ඔයා මේ විදිහට ලේඛනයක් හදා ගන්න ඕනේ. අර කලින් ලේඛනයක් විභාගෙදි දුන්නා. පැහැදිලිද? රයිට්. තේරෙන්නේ නැති ගැටලු මොන හරි තියෙනවා නම් අහන්න සහ බෝඩ් එකේ මොන හරි පැහැදිලි නැති තැනක් තියෙනවා නම් අහන්න. හරි. ළමයි ලියා ගන්න බෑන් ටක් ගාලා. හරි. දැන් අපෙන් අහනවා මේ සාපේක්ෂ වාසී න්‍යාය ගණනය කරලා ලේඛනය ලියාගත්තා නම් අපෙන් අහනවා මේ සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද කියලා. ඉතින් හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද කියන තැනදී අපි ලියන්න ඕනේ ඒකේ වාක්‍යය. අපි ලියමු මේ විදිහට ලියන්නේ මෙන්න මෙහෙම. රෙදි සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය ශ්‍රී ලංකාවටද රෙදි සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය ශ්‍රී ලංකාවටද රෙදි සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය ශ්‍රී ලංකාවටද සහල් සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය ඉන්දියාවටද හිමි වී ඇත. රෙදි සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය ශ්‍රී ලංකාවටද සහල් සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය ඉන්දියාවටද හිමි වී ඇත. හිමි වී ඇත. එබැවින් ශ්‍රී ලංකාව රෙදි නිපදවා එබැවින් ශ්‍රී ලංකාව රෙදි නිපදවා එබැවින් ශ්‍රී ලංකාව රෙදි නිපදවා ඉන්දියාවට අපනයනය කරන ලෙසත් ඉන්දියාවට අපනයනය කරන ලෙසත් ඉන්දියාවට අපනයනය කරන ලෙසත් එබැවින් ශ්‍රී ලංකාව රෙදි නිපදවා ඉන්දියාවට අපනයනය කරන ලෙසත් ඉන්දියාව සහල් නිපදවා ශ්‍රී ලංකාවට අපනයනය කරන ලෙසත් එබැවින් ඉන්දියාව සහල් නිපදවා ශ්‍රී ලංකාවට අපනයනය කරන ලෙසත්
සාපේක්ෂවාසී න්‍යාය යටතේ සාපේක්ෂවාසී න්‍යාය යටතේ අන්තර්ජාතික වෙළඳාම බිහිවිය යුතුය. අන්තර්ජාතික වෙළඳාම බිහිවිය යුතුය. හරි. සර් ඊළඟ ගාන හදන්න යන්නේ බෝඩ් එක මකනවා. අපි ලියමු අනුමාතෘකාවල් ලියන්න. පිරිවැය දත්ත ලබා දී ඇති විට පිරිවැය දත්ත ලබා දී ඇති විට පිරිවැය දත්ත ලබා දී ඇති විට සාපේක්ෂ වාසිය ගණනය කිරීම. ඒ යටතේ ලියමු වාක්‍යයක්. ලියමු ප්‍රශ්නයකින් තේරුම් ගමු අපි ඒක. ලියන්න මෙහෙම ලියමු. කොරියාව සහ ඇමරිකාවට කොරියාව හා ඇමරිකාවට කොරියාව හා ඇමරිකාවට කොරියාව හා ඇමරිකාවට බයිසිකල් හා පරිගණකවල බයිසිකල් හා පරිගණකවල බයිසිකල් හා පරිගණකවල එක් ඒකකයක් නිපදවීමට අවශ්‍ය එක් ඒකකයක් නිපදවීමට අවශ්‍ය ශ්‍රම පැය ගණන පහත දැක්වේ. ශ්‍රම පැය ගණන පහත දැක්වේ. මේක ලියගන්න පුතේ. මේක ලියගන්න සර්ත් එක්ක. දැන් සර් ලේඛනය අනිත් පැත්තට දෙනවා. දැන් මේ ලේඛනය විභාගෙදි එකම පැත්තට දෙන්න ඕනේ කියලා එහෙම නීතියක් නැහැ. දැන් ඉස්සෙල්ලා සර් කතා කරනකොට මේ පල්ලෙහා පැත්තට රට මේ පැත්තට භාණ්ඩ එන විදිහට දුන්නා. දැන් සර් මේ පැත්තට රට මෙතන කොරියාව. හරිද? මෙතන ඇමරිකාව. මේ පැත්තට බයිසිකල් මෙතනට පරිගණක. පේන්නේ නැහැ වගේ තියෙනවනම් කියන්න සර් ටිකක් ලොකු කරලා ලියන්න. හරි. දැන් මේ පැත්තට දාලා තියෙන්නේ බයිසිකල් භාණ්ඩේ. බයිසිකලුයි ඒගොල්ලෝ හදන්නේ පරිගණක. හරිද? මේ පැත්තට සර් දීලා තියෙන්නේ රටවල් දෙක. රටවල් දෙක තමයි සර් මේ පැත්තට දාලා තියෙන්නේ. කොරියාව සහ ඇමරිකාව. හරිද? ඇමරිකාව. හරිද? එතකොට රටවල් දෙක දීලා තියෙනවා. දැන් අර වගුව සාමාන්‍ය කියවන විදිහට වඩා චුට්ටක් වෙනස් කරලා. මේ දත්ත ටික ලියාගමුකෝ. ඔය විදිහට ලියාගන්න බලන්න. මේ පැත්තට රට කොරියාවයි ඇමරිකාවයි මේ පැත්තට භාණ්ඩ වර්ග දෙක තමයි. මෙතන තියෙන්නේ 4යි. මෙතන තියෙන්නේ 12යි. මෙතන තියෙන්නේ 8යි. මෙතන තියෙන්නේ 16යි. ඔයාලට මම මේකේ ප්‍රශ්නයක් ඇහුවොත් නිරපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිද්ධ වෙනවද නැද්ද කියලා මම අහුවොත් උත්තරේ මොකක්ද? මේ දීලා තියෙන්නේ ශ්‍රම පැය ගාන. ඒ කියන්නේ පිරිවැය දත්ත තමයි දීලා තියෙන්නේ. හරිද? ගාන හොඳට කියවන්න.
කොරියාව හා ඇමරිකාවට බයිසිකල් හා පරිගණකවල එක් ඒකකයක් නිපදවීමට අවශ්‍ය ශ්‍රමපැය ගණන. ශ්‍රමපැය කියන්නේ පිරිවැය. එතන මේ දීලා තියෙන්නේ පිරිවැය දත්තයක්. පිරිවැය දත්තයක් දීලා තිබ්බොත් නිරපේක්ෂ වාසිය බලන්න ඕනේ පිරිවැය අඩු මේකේනා. මම අහනවා නිරපේක්ෂ වාසී න්‍යායට අනුව මෙතන නිරපේක්ෂ වාසිය ගැන අපි නිකන් සලකා බැලුවොත් නිරපේක්ෂ වාසී න්‍යායට අනුව අන්තර්ජාතික වෙළඳාම සිද්ධ වෙනවද නැද්ද කියලා තමයි මම අහන්නේ. දාන්න බලන්න මැසේජ් දාන්න පුළුවන් කට්ටිය මැසේජ් එකක් දාන්න. නෑ හොඳයි. චමල් හොඳයි ඈ. හරි. හරිද? නිරපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුවක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද මේ පිරිවැය අඩුම. අපි ගත්තොත් බයිසිකල් සම්බන්ධයෙන් පිරිවැය අඩුවෙන් තියෙන්නේ කවුද? කොරියාව. පරිගණකත් අපි සංසන්දනය කරලා බලනකොට පරිගණක සම්බන්ධිනුත් තියෙන්නේ කොරියාව. දැන් මේ ලේඛනය අපි කලින් ගන්නට වන අනිත් පැත්ත තමයි දෙන්නේ. මේක කියව ගන්න එක තමයි ඉතාම වැදගත්. දැන් මේ බලන්න ඇමරිකාව ගත්තාම පරිගණක එක ඒකක බයිසිකල් එක ඒකකයක් හදන්න යාට ශ්‍රම පැය ඕන වෙනවා 12. එතකොට ඇමරිකාවට පරිගණක එක ඒකකයක් හදන්න ශ්‍රම පැය ඕන වෙනවා යාට 16ක්. එතකොට කොරියාව සම්බන්ධයෙන් ගත්තොත් කොරියාවට බයිසිකල් එක ඒකකයක් නිෂ්පාදනය කරන්න ශ්‍රම පැය ඕන වෙනවා 4ක්. පරිගණක එක ඒකකයක් හදන්න කොරියාවට ඕන වෙනවා ශ්‍රම පැය 8ක්. පැහැදිලිද? මේ දීලා තියෙන්නේ පිරිවැය දත්තය. හරි? එතකොට නිරපේක්ෂ වාසී න්‍යායට අනුව පිරිවැය අඩුම වෙලා තියෙන භාණ්ඩ වර්ග දෙකම සම්බන්ධයෙන් කොරියාවට නිරපේක්ෂ වාසී න්‍යාය යටතේ හුවමාරුව සිද්ධ වෙන්නේ නැහැ. අපි එන ප්‍රශ්නෙට යන්න එක සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද? පහදන්න. සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද? පහදන්න. හරි? එතකොට අපි මේකටත් අර ඉස්සෙල්ලා වගේම ලේඛනයක් හදාගන්න. සර් හදලා ඉවරන කල් ඉන්න. සර් ඊට පස්සේ ලියා ගන්න වෙලාව දෙන්නම්. හරි? ලියා ගන්න වෙලාව දෙන්නම්. මේක ඉතාම වැදගත්. හොඳට අහගෙන ඉන්න. හරිද? සාපේක්ෂ වාසී න්‍යාය තමයි අපිට දීලා තියෙන්නේ. එතකොට අපි දැන් මේකෙත් ආවස්තික පිරිවැය ගණනය කරන්න ඕනේ සාපේක්ෂ වාසී න්‍යාය ගණනය කරන්න. සර් මේ පැත්තට අර අපිට හුරු පුරුදුම එකට මම යනවා. හරිද? මෙහෙමනේ මේ පැත්තට අපි දාගත්තේ භාණ්ඩය මේ පැත්තට රට දාගෙන මම ආවස්තික පිරිවැය ගණනය කරන එක වැඩේ මගේ වගුව මට ගැලපෙන විදිහට මම හදාගන්නවා. මේ වගුව හදන්නේ අපි නිසා අපිට ගැලපෙන විදිහට දාන්න ඕනේ. හැබැයි විභාගයේ දීලා තියෙන දත්ත ටික හරියට කියව ගන්න ඕනේ. නැත්නම් අපි හදන වගුව වැරදිනවා. මේ පැත්තට සර් රට දාන්න යන්නේ. මේ පැත්තට සර් දානවා කොරියාව. හරිද? මේ පැත්තට සර් දානවා ඇමරිකාව. ඇමරිකාව. දාලා මේ පැත්තට සර් ගණනය කරන්න යන්නේ බයිසිකල් ඒකකයක් බයිසිකල් ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය. සර් ආපී කියලා ආවස්තික පිරිවැය. මෙතන ගණනය කරන්න යන්නේ පරිගණක ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය. දැන් හොඳට බලාගන්න. හරිද? අපිට හැබැයි මෙතන තියෙන එකම ගැටලුව තමයි දත්තේ දීලා තියෙන්නේ පිරිවැය දත්තය. හරිද? මෙතන ලිව්වේ බයිසිකල් ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය. මෙතන ලිව්වේ පරිගණක ඒකකයක් නිපදවීමේ ආවස්තික. ඒතර අපි දන්නවා ආවස්තික පිරිවැය හොයන සූත්‍රය. සාමාන්‍ය සූත්‍රයේම තමයි තියෙන්නේ. මොකද්ද? කැපකල නිමවුමේ වෙනස බෙදන්න ඕනේ වැඩෙන නිමවුමේ වෙනසෙන්. කෑවැ. හරිද? එතකොට බයිසිකල් ඒකකයක් නිපදවනම නම් බයිසිකල් තමයි වැඩි වෙන්නේ කැප කරන්නේ මොනවාද එහෙනම් පරිගණක. ඉතින් සර් ඔකත් තිබ්බ. හරි. මේ පිරිවැය දත්ත දීලා තියෙන වෙලාවේදී ආවස්තික පිරිවැය ගණනය කරන විදිය චුට්ටක් වෙනස්. අපි ආවස්තික පිරිවැය ගණනය කරන සූත්‍රය මට කියන්නකෝ. කැප කළ නිමවුමේ වෙනස බෙදනවා වැඩෙන නිමවුමේ වෙනසෙන්. නිමවුමනේ. හැබැයි මේ දීලා තියෙන පිරිවැය දත්තය. එතකොට එහෙනම් අපිට පිරිවැය දත්තේ නිමවුම් දත්තයක් බවට පරිවර්තනය කරගන්න. එතනදී අපි සුපුරුදු පරිදි කැපකල නිමවුමේ වෙනස බෙදීම වැඩෙන නිමවුම කියන සූත්‍රයම තමයි. ඒකේ භාණ්ඩ වර්ග දෙකක් මෙතන වැඩි වෙන්නේ බයිසිකල් නිපදවීම නම් වැඩි වෙන්නේ බයිසිකල් කැප කරන්නේ පරිගණක කියලා අපි හඳුනගන්නවා.
එතකොට අපි ඒක මෙතෙන්ට ආදේශ කරමු මුලින්ම සූත්‍රයට. බයිසිකල් ඒකකයක් නිපදවීමේ ආවස්තික පිළිවෙල. බයිසිකල් කොරියාව වැඩි කරගන්නවා 4ක්. 4ක් වැඩි කරගන්න නම් එයා පරිගණක 8ක් කැප කරන්න ඕන. ඔය විදිහට තිබ්බට මේ දත්තේ අපිට දීලා තියෙන්නේ පිරිවැය දත්ත. පිරිවැය දත්තේ නිමවුම් දත්තයක් බවට පරිවර්තනය කරගන්න ඕන නිසා ආවස්තික පිරිවැය ගණනය කරන සාමාන්‍ය සූත්‍රයටම අපි මේ දෙක ආදේශ කරලා ඒකේ හරය සහ ලවය උඩයට මාරු කරනවා. එහෙම මාරු කරන්නේ පිරිවැය දත්තේ නිමවුම් දත්තයක් බවට පරිවර්තනය. දැන් එකපාරම මේක මාරු කරලා ආදේශ කරන්න පුළුවන් නේද කියලා කිව්වොත් අපි ආයාසයෙන් ඒක මතක තියාගන්න. ආවස්තික පිරිවැය අපි හොයන විදිය සාමාන්‍යයෙන් කැප කර නිමවුම් බෙදීම වැඩෙන නිමවුම තමයි ඒ සූත්‍රයේදී අපි අර අඳුනගන්න විදිහටම කැප කර නිමවුම වෙනමත් වැඩෙන නිමවුම වෙනමත් අඳුනගන්න. බයිසිකල් ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය නම් බයිසිකල් තමයි වැඩෙන්නේ කැප කරන්නේ පරිගණක. ඒතර බයිසිකල් 4ක් වැඩි කරන්න නම් පරිගණක 8ක් කැප කරන්න ඕනේ කියලා සුපුරුදු විදිහටම සූත්‍රයට ආදේශ කරලා මේ දීලා තියෙන පිරිවැය දත්තයක් නිසා ඒක නිමවුම් දත්තයක් බවට පත් කරන්න ඒකේ උඩයට මාරු කරනවා. ඒතර උඩයට මාරු කරන්න සර් කියන විදිහටම පිළිවෙලට පුරුදු වෙන්න සර් උගන්වන පළවෙනි අවුරුද්දවත් දෙවෙනි අවුරුද්දවත් නෙමෙයි අපිට මේ සර් දැන් අවුරුදු ගානක් තිස්සේ උගන්වලා තියෙන්නේ. එතකොට මේ සර් උගන්වන 15 වෙනි අවුරුද්ද. හරි. එතකොට මේකේ අපි ගත්තාම මේ තියෙන එකේ උඩයට මාරු කරන්නේ හරිද? එතකොට අපිට පිරිවැය දත්ත නිමවුම් දත්තයක් බවට පරිවර්තනය කරගන්න පුළුවන්. සහ එතකොට අපි මේ විදිහටම පුරුදු නම් වර්ධින්න තියෙන අවස්ථාව ඉතාම අඩුයි. හරි. එතකොට උඩට මාරු කරමු. දැන් පල්ලෙහාට 8 එනවා. උඩට 4 එනවා. ආවස්තික පිරිවැය ගණනය කරමු. 4 වරක් 1යි 4 වරක් 2යි. ඒ කියන්නේ ආවස්තික පිරිවැය 0.5. එහෙනම් බයිසිකල් ඒකකයක් නිපදවීම සම්බන්ධයෙන් කොරියාවේ ආවස්තික පිරිවැය අපිට හම්බෙන්නේ 0.5. එතකොට අපි ඒ විදිහටම පරිගණක යන්ත්‍රයක් නිපදවීමේ ආවස්තික පිරිවැය ගණනය කරමු කොරියාව සම්බන්ධයෙන්. අපි දන්න සුපුරුදු සූත්‍රය මොකද්ද? කැප කළ නිමවුමේ වෙනස බෙදීම වැඩෙන නිමවුම. එතකොට පරිගණක ඒකකයක් නිපදවීමේ ආවස්තික පිරිවැය නම් වැඩි වෙන්නේ පරිගණක. අපි දන්න කතන්දරේම තමයි. ඒතර කැප කරන්නේ මොනවද? බයිසිකල්. අපි ඒ සූත්‍රය ඒ විදිහටම ආදේශ කරමු උඩයට මාරු කරමු. එතකොට පරිගණක තමයි වැඩි වෙන්නේ. පරිගණක 8ක් වැඩි කරගන්න බයිසිකල් 4ක් කැප කරන්න ඕනේ. හැබැයි මේකේ උඩයට මාරු කරන පිරිවැය දත්තේ නිමවුම් දත්තේ බවට පත් කරනකොට උඩට 8යි පල්ලයට 4යි ආවස්තික පිරිවැය ගණනය කරාම උත්තරේ 2. හරි. තේරුණාද? ඊට පස්සේ අපි ওই විදිහටම ඇමරිකාවට යනවා. ඇමරිකාවේ අපි පරිගණක බයිසිකලයක් නිෂ්පාදනය සම්බන්ධයෙන් යන්න හදන්නේ. ඒතර බයිසිකල් නිපදවනවා යා කියන්නේ 12. බයිසිකල් 12ක් නිෂ්පාදනය කරන්න නම් බයිසිකල් ඒකකික ආවස්තික පිරිවෙල පරිගණක 16ක් කැප කරන්න ඕනේ. උඩයට මාරු කරන්න. එතකොට උඩට 12 පල්ලයට 16 එනවා. ඒතර ආවස්තික පිරිවෙල ගන්න 4න් බලමු. 4 වරක් 3යි. 4 වරක් 4යි. 4න් 3යි කියන්නේ 0.75. 0.75. ඊට පස්සේ අපි ওই විදිහටම යමු ඇමරිකාව සම්බන්ධයෙන් පරිගණක 16ක් වැඩි කරගන්න නම් බයිසිකල් 12ක් කැප කරන්න ඕනේ. උඩයට මාරු කරන්න. උඩට 16යි පල්ලහැට 12යි. 4න් බෙදමු. 4 වරක් 4යි. 4 වරක් 3යි. හරිද? ඊට පස්සේ මේක අපි සුළු කරමු. ඒතර උත්තරේ හම්බ වෙනවා 1යි 4 වරක 4 3 1.3. තා බෙදෙන්නේ 3යි 3යි විදිහට යනවා. අපිට ප්‍රශ්නයක් නැහැ. අපි 3ෙන් හදමු. 1.3. දැන් අපි මේකේ දාමු බලන්න මොකද්ද සාපේක්ෂ වාසිය බෙදලා ගිහිලා තියෙන විදිහ. එතකොට බයිසිකල් සම්බන්ධයෙන් බයිසිකල් මේ රටවල් දෙක සංසන්දනයම ගන්නට බයිසිකල් සම්බන්ධයෙන් අඩුම ආවස්තික පිරිවැය තියෙන්නේ කොරියාවට. එහෙනම් බයිසිකල් සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය හම්බෙලා තියෙන්නේ කාටද? කොරියාවට. එතකොට පරිගණක අඩුම ආවස්තික පිරිවැයක් යටතේ හදන්නේ ඇමරිකාව. ඒකින්ද මම මෙතෙන්ට කරුවා. එහෙනම් අන්න සාපේක්ෂ වාසිය රටවල් දෙක සම්බන්ධයෙන් බෙදලා ගිහිලා තියෙනවා. එහෙනම් දැන් ඉගෙන ගත්ත එකේ කතන්දරේ තමයි පිරිවැය දත්තයක් දීලා තියෙනකොට අර සුපුරුදු පරිදිම සූත්‍රයට ආදේශ කරන්න පිරිවැය දත්තේ නිමවුම් දත්තයක් බවට පරිවර්තනය කරන්න ඕන නිසා අපි ඒකේ උඩයට මාරු කරනවා. පැහැදිලිද? right. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට සාපේක්ෂ වාසිය ගණනය කරන්න පුළුවන්. හරි. විනාඩියක් දෙන්නම් ටැබ් ගාලා ලියා ගන්න බලන්න.
ගැටලු තියෙන ඒවා ආන්සර්. බෝඩ් එක පේන්නේ නැහැ. හරි මොකක් හරියක් තියෙනවනම් ඒත් කියන්න. හරි. අපි ඉස්සරහට යන්න හදන්නේ දැන් මේකේ ලියන්න ඕනේ වාක්‍ය. අපි ලියමු වාක්‍ය. ලියන්න වාක්‍ය ලියමු. මොකද්ද? බයිසිකල් සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය කොරියාවටද බයිසිකල් සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය කොරියාවටද බයිසිකල් සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය කොරියාවටද පරිගණක සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය ඇමරිකාවටද හිමි වී ඇත. පරිගණක සම්බන්ධයෙන් සාපේක්ෂ වාසිය ඇමරිකාවටද හිමි වී ඇත. හිමි වී ඇත. එබැවින් කොරියාව බයිසිකල් නිපදවා ඇමරිකාවට අපනයනය කරන ලෙසත් එබැවින් කොරියාව බයිසිකල් නිපදවා ඇමරිකාවට අපනයනය කරන ලෙසත් ඇමරිකාව පරිගණක නිපදවා කොරියාවට අපනයනය කරන ලෙසත් ඇමරිකාව පරිගණක නිපදවා කොරියාවට අපනයනය කරන ලෙසත් අපනයනය කරන ලෙසත් සාපේක්ෂ වාසී න්‍යාය යටතේ ජාත්‍යන්තර වෙළඳාම බිහි විය යුතුය. ජාත්‍යන්තර වෙළඳාම බිහි විය යුතුය. හරි. එහෙනම් ඔන්න අපි පිරිවැය දත්තයක් ලබා දුන්නාන් පස්සේ ඒකේ අදාළ විදිහට ගණන් හදන කොටසක් තමයි අපි කතා කරන්නේ. හරි. දැන් අපිට වෙනස් විදිහේ මේකේ විභාගය අහන්න පුළුවන් ස්වරූපයේ ගණන් කීපයක් අපි කතා කරන්න ඕනේ. හරි. හරි. අපි ලියමු. ලියලි වල ගානට යන් අපි ලියමු. නෝර්වේ සහ ස්වීඩනය යන රටවල් දෙකෙහි නෝර්වේ හා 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 ස්වීඩනය යන රටවල් දෙකෙහි ශ්‍රම ඒකකයකට නිපදවිය හැකි ශ්‍රම ඒකකයකට නිපදවිය හැකි ශ්‍රම ඒකකයකට නිපදවිය හැකි ගණක යන්ත්‍ර හා ගණක යන්ත්‍ර හා ජංගම දුරකථන ප්‍රමාණය පිළිබඳ දත්ත පහත දැක්වේ.
හරිද? ලේඛනය ලියා ගමු. ලේඛනයක් අඳගන්න මේ විදිහට. මේ තියෙන නෝර්වේ මෙතන ස්වීඩනය. අර සිපුරුදු පරිදිම දානවා සර්. මෙතනට ගණක යන්ත්‍ර මෙතනට ජංගම දුරකථන. හරි. රටවල් දෙක හදන්නේ ගණක යන්ත්‍ර සහ ජංගම දුරකථන. මේක ලියා ගන්නකො. මේක ලියා ගන්න උඩ තියෙනවා. මෙතන රට, මෙතන භාණ්ඩය, රටවල් දෙක නෝර්වේ සහ ස්වීඩනය. ඊට පස්සේ ගණක යන්ත්‍ර තමයි මෙතනට දාලා තියෙන්නේ. මෙතනට දාලා තින්නේ ජංගම දුරකථන. මෙතන තියෙන්නේ 2යි, මෙතන තියෙන්නේ 4යි. ඊළඟට මෙතන තියෙන්නේ 1යි, මෙතන තියෙන්නේ 1යි. ළමයිගෙන් මං අහන්නේ, ඔක ලියා ගන්න ගමන් මං අහන්නේ, ඔය වාක්‍ය කියවන ගමන් ඔයා හරියට වටහා ගත්තද කියලා බලන්න මං අහනවා. ඔය ලේඛනය දීලා තියෙන්නේ පිරිවැය දත්තයක්ද නිමවුම් දත්තයක්ද කියන එක මං අහනවා. දාන්න බලන්න මෙසේජ් එකක්. ඔය ලේඛනයේ දත්ත දීලා තියෙන්නේ නිමවුම් දත්තයක්ද පිරිවැය දත්තයක්ද? ඔයා කියවන්න. කියවල ඔයාට තේරෙන විදිහට මේක නිමවුම් දත්තයක්ද මේ පිරිවැය දත්තයක්ද? නිමවුම් දත්තයක් නම් 1 කියලා දාන්න. පිරිවැය දත්තයක් නම් 2 කියලා දාන්න. ගාන කියවලා ඔයා මට කියන්න ඔය දීලා තියෙන දත්ත දීලා තියෙන ලේඛනයේ දීලා තියෙන නිමවුම් දත්තයක්ද පිරිවැය දත්තයක්ද කියලා. දාන්න බලන්න මෙසේජ් එකක්. ලේඛනයත් ලියාගන්න. ලියා ගන්න ගමන් දාන්න. දෙන්නෙක් දාලා තියෙන උත්තරේ නිමවුම් දත්ත කියලා. අනික් කට්ටිය ඔය දීලා තියෙන දත්තේ පුතේ නිමවුම් දත්තයක්. හරි, නිවැරදි. මොකද ගානේ පැහැදිලිව කියලා තියෙනවා ශ්‍රම ඒකකයක very good. ශ්‍රම ඒකකයක ඵලදාව. එහෙම නැත්නම් ශ්‍රම ඒකකයකට නිපදවිය හැකි ගණකයන්. හයිලයිට් කරගන්න නිපදවිය හැකි කියන වචනේ. ඒ කියන්නේ මේ දීලා තියෙන්නේ ඵලදා දත්ත. පිරිවැය දත්ත නෙමෙයි දීලා තියෙන්නේ. හරි. පළවෙනි ප්‍රශ්නේ 1. එහෙනම් මේ ඵලදාව තමයි දීලා තියෙන්නේ. පළවෙනි ප්‍රශ්නේ. নিরপেක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවේද පහදන්න. ඒක දැන් ඔයාලට තනියෙන් පුළුවන්. নিরপেක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවේද පහදන්න. নিরপেක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවේද පහදන්න. ළමයි নিরপেක්ෂ වාසිය මට කියන්න බලන්න. নিরপেක්ෂ වාසිය අනුව හුවමාරුව සිදුවේද පහදන්න. ඔයා වාක්‍ය ලියලා ඉවර කරන්න. දැන් ඔයා දන්නවා. මේක බැලුවොත් එහෙම ගණක යන්ත්‍ර සම්බන්ධයෙන් নিরপেක්ෂ වාසිය තියෙන්නේ නෝර්වේ රටට. නෝර්වේද තියෙන්නේ ස්වීඩනයේද? අන්න. තියෙන්නේ ස්වීඩනයේට නේ. හේතුව මේ දීලා තියෙන්නේ නිමවුම් දත්තයක් පළදා දත්තයක් නම් নিরপেක්ෂ වාසිය හම්බෙන්නේ කාටද? වැඩිපුර නිෂ්පාදනය කරන්න පුළුවන් රටට. එහෙනම් ගණක යන්ත්‍රය සම්බන්ධයෙන් ස්වීඩනයේට
ජංගම දුරකථන සම්බන්ධයෙන් රටවල් දෙකටම নিরপেক্ষ වාසී ලැබෙනවා. එබැවින් নিরপেক্ষ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදු වෙන්නේ නැහැ. මේක රටවල් දෙක අතරේ බෙදිලා ගිහලා නේ. හරි. මොකද ස්වීඩනයේට ගණක යන්ත්‍ර සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය තියෙනවා. ජංගම දුරකථන සම්බන්ධයෙන් নিরপেক্ষ වාසිය තියෙනවා. ඒතර වාක්‍ය ලියන්නේ කොහොමද? ගණක යන්ත්‍ර සම්බන්ධයෙන් ස්වීඩනයටද ජංගම දුරකථන සම්බන්ධයෙන් රටවල් දෙකටමද নিরপেক্ষ වාසිය හිමි විය ඇත. එබැවින් নিরপেক্ষ වාසී න්‍යාය යටතේ හුවමාරුව සිදු නොවේ. හරි. මේ දීලා තියෙන්නේ නිමවුම් දත්තයක්. හරි. නිමවුම් දත්තයක්. දැන් සර් උදව් කරන්නේ. හරිද? දැන් සර් උදව් කරන්නේ දෙවෙනි ප්‍රශ්නේ සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද පහදන්න. සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද පහදන්න. සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද පහදන්න. තනියෙන් හදන්න බලන්න. සයට උත්තරය දාන්න. මේක නිමවුම් දත්තයක්. ඒකින්ද උඩයට මාරු කරන්න අවශ්‍යතාවයක් නැහැ. වාගේ උත්තරේ හරිද කියලා බලන්න ටක් ගාලා දාන්න. සාපේක්ෂ වාසී න්‍යායට අනුව හුවමාරුව සිදුවිය යුත්තේ කෙසේද පහදන්න. සාපේක්ෂ වාසිය වෙන්න නම් ආන්තික ආවස්තික පිරිවැය ගණනය කරන්න ඕනේ. ගණනය කරලා වාසිය අනුව බෙදලා ගිහිල්ලා තියෙන්න ඕනේ. බෙදලා ගිහිල්ලා තියෙන විදිය තමයි ඔයා ලියන්න ඕනේ. අර වාක්‍ය ලියන්නත් ඕනේ. සර් උදව් කරන්නේ ඔයා ලියන්න. ඉවරද? හරිද? ළමයි අනිත් ළමයි මැසේජ් එක දාන්න. ඔයගොල්ලෝ ගණන් කරා නම් ආන්තික ආවස්තික පිරිවැය එහෙම නේද උත්තර ආවේ? ගණක යන්ත්‍ර සම්බන්ධයෙන් අඩුම ආවස්තික පිරිවැය ස්වීඩනයටත් ජංගම දුරකථන සම්බන්ධයෙන් අඩුම ආවස්තික පිරිවැය ආවේ නෝර්වේ රටට. මේකේ උඩයට මාරු කරන්න දෙයක් නැහැ. මේක නිමවුම් දත්තයක් නිසා. හරි නිමවුම් දත්තයක් නිසා. එතකොට අපි අර වාක්‍ය ලියන්නේ කොහොමද? සර් ගණනය කිරීම කරේ නෑ දැන් බෝඩ් එකේ. මොකද කොහොමද අපිට එන්න ඕනේ? දැන් ඔයාලා ගණනය කිරීම කරන්න ඕන හරියට ඈ. කොහොමද එන්න ඕනේ? ගණක යන්ත්‍ර සම්බන්ධයෙන් ස්වීඩනයටද ජංගම දුරකථන සම්බන්ධයෙන් නෝර්වේ රටටද සාපේක්ෂ වාසිය හිමි වී ඇත. එබැවින් ස්වීඩනයේ ගණක යන්ත්‍ර නිපදවා නෝර්වේ රටට අපනයනය කරන ලෙසත්
නෝර්වේ රට ජංගම දුරකථන නිපදවා ස්වීඩනයට අපනයනය කරන ලෙසත් සාපේක්ෂ වාසී න්‍යාය යටතේ ජාත්‍යන්තර වෙළඳාම බිහිවීම දෙරටටම වාසිදායක වේ. නැත්නම් ජාත්‍යන්තර වෙළඳාම බිහි විය යුතුය. හරි නේද? කට්ටිය ලියලා දැම්මා නේද මේ විදිහට? ලිව්වා නේද? හක්ස හරි නේද? ඉසුරි වාසනා අහිංසා හරි නේද පුතේ? හරි. අපි දැන් ওই ප්‍රශ්නේ තව කොටසකට යන්. ඒ කොටස ලියන්න තමයි මේ වගුව තියාගත්තේ. දැන් පොඩ්ඩක් ප්‍රශ්න වෙනස් විදිහට අපිට අහන්න පුළුවන්. ඒකින්ද ප්‍රශ්න වෙනස් විදිහට අහන තැන්වලදී මම බය නැතුව ඒකට උත්තර ලියා ගන්න පුළුවන් වෙන විදිහේ ඉන්න ඕනේ. හරි? ඊළඟට ඔකේ දෙවෙනි ප්‍රශ්නේ. දැන් සාපේක්ෂ වාසිය ඒවා අපි ඇහුවා අපි ඒක අහලා. නිරපේක්ෂ වාසිය ඇහුවා සාපේක්ෂ වාසිය ඇහුවා. මෙන්න මෙහෙම අහන්න පුළුවන්. හරිද? ලියමු. ඊළඟ මේ ප්‍රශ්නෙට අදාළවම තියෙන ඊළඟ අණු කොටස. හරිද? මේ ප්‍රශ්නේ අදාළවම තමයි එන්නේ. හරිද? ඒකින්ද හරියට ලියා ගන්න. ලියමු. රටවල් දෙකෙහිම ශ්‍රම ඒකක 100 බැගින් සිටි. නම් රටවල් දෙකෙහිම ශ්‍රම ඒකක 100 බැගින් සිටී නම් ශ්‍රම හමුදාව කර්මාන්ත දෙක අතරේ එම කර්මාන්ත දෙක අතරේ සමානව බෙදා හැර ඇතනම් ඒ රට වෙන්වෙන්ව සහ ඒකාබද්ධව නිපදවන ගණක යන්ත්‍ර සහ ජංගම දුරකථන ප්‍රමාණය කොපමණද? ගණක යන්ත්‍ර සහ ජංගම දුරකථන ප්‍රමාණය කොපමණද? දැන් මේ උගන්වපු එකට වඩා සාමාන්‍ය චුට්ටක් වෙනස් විදිහේ ප්‍රශ්නයක් එච්චර අමාරු නෑ. අපිට මේකේ උත්තරේ ගන්න පුළුවන්. හරිද? සාමාන්‍ය බුද්ධියක් තියෙනවා නම් ඔයාලට මේකේ උත්තරේ ගන්න පුළුවන්. මේක එහෙම අමාරු කොටසක් නෙමෙයි. හරිද? මේකේ කියනවා මෙන්න මෙහෙම. මේ රටවල් දෙකට ශ්‍රම හමුදාව ඉන්නේ 100 ගණන්. ඒ කියන්නේ ශ්‍රමිකයෝ මුළු රටේම ඉන්නේ. ඒ කියන්නේ නෝර්වේ රටේ ඉන්නේ ශ්‍රමිකයෝ 100යිලු. ස්වීඩනයේ යටතේ ඉන්නේ කවුද? ශ්‍රමිකයෝ 100යිලු. මම මේ පැත්තට ගණක යන්ත්‍ර දාන්නම්. ගණක යන්ත්‍ර. මේ පැත්තට ජංගම දුරකථන දාන්න. තේරුම් ගන්න බලන්න. හරිද? එතකොට මේ එක ශ්‍රමිකයෙක්ගේ පළදාව තමයි දීලා තියෙන්නේ. මේ පැත්තට රට දාන්නම් සර් නෝර්වේ. මේ පැත්තට සර් දානවා ස්වීඩන්. දාලිවල මේක කියනවා ශ්‍රමිකයෝ 100 බැගින් ඉන්නවලු. මේ ශ්‍රමිකයෝ 100 මේගොල්ලෝ දැන් ඔයා හිතන්න මේගොල්ලෝ විශේෂීකරණය වෙච්ච භාණ්ඩේ විතර. දැන් උදාහරණයක් විදිහට ඔයා ගත්තනේ සාපේක්ෂ වාසී න්‍යායයට අනුව අඩුම ආවස්තික පිරිවැයක් යටතේ ගණක යන්ත්‍ර හදන්න පුළුවන් ස්වීඩනයේ. එතකොට අඩුම ආවස්තික පිරිවැයක් යටතේ ජංගම දුරකථන නිෂ්පාදනය කරන්න පුළුවන් නෝර්වේ කියන රටට. හරිද? නෝර්වේ කියන රටට. හරිද? එතකොට මේගොල්ලන්ට මේක නිෂ්පාදනය කරන්න පුළුවන්කම තිබ්බට හරිද? මේගොල්ලෝ තමන්ගේ රට ඇතුලේ ඉන්න ශ්‍රමිකයෝ සමානව බෙදාගෙන ඒගොල්ලෝ ඒ රට ඇතුලේ විතරක් නිෂ්පාදනය කරනවා. අන්තර්ජාතික වෙළඳාම් බිහි වෙන්නේ. ඒ කියන්නේ යොමු වෙන්නේ නැහැ. හරිද? එතකොට අපි ගත්තොත් මේගොල්ලෝ ගාව ඉන්න ශ්‍රමිකයෝ දැන් නෝර්වේ රටට එක ශ්‍රමිකයෙක්ට හදන්න පුළුවන් ගණක යන්ත්‍ර දෙකක්. ඒ වගේම එයාට ජංගම දුරකථන එක ශ්‍රමිකයෙක්ට එකක් හදන්න පුළුවන්. ස්වීඩනයේ ගත්තාම එක ශ්‍රමිකයෙක්ට ගණක යන්ත්‍ර 4ක් හදන්න පුළුවන්. ඒ වගේම ජංගම දුරකථන එකක් හදන්න පුළුවන්. මේ රටවල් දෙක කරන වැඩේ
තමන් ගාව ඉන්න ශ්‍රමිකයෝ 50 මේ භාණ්ඩ දෙක නිෂ්පාදනයට යොදවනවා. ඒතර එහෙම කරොත් නෝර්වේ රටට ගණක යන්ත්‍ර 100ක් නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ වගේම පරිගණක ජංගම දුරකථන 50ක් නිෂ්පාදනය කරනවා. ඒතර මෙයාට අපි ගත්තාම මෙයාගෙත් එහෙම 50 දැම්මොත් මෙයාට එන්නේ කොහමද 4 20යි මෙයාට 200ක් හදන්න පුළුවන් මෙයාට 50ක් හදන්න පුළුවන්. ඒතර ඔයාලට පේනවා මුළු ලෝකයටම අපි ගත්තොත් මේගොල්ලෝ අන්තර්ජාතික වෙළඳාමේ තමන් විශේෂීකරණය වෙච්ච භාණ්ඩේ විතරක් හදන්නේ නැතුව මේගොල්ලෝ තමන්ගේ රට ඇතුලේ ස්වයංපෝෂිතව තමන්ගේ ඉන්න ශ්‍රමිකයෝ භාගයට බෙදාගෙන ඉවරලා කරොත් එහෙම හරිද? ඒ අදාළ රට තමන්ගේ රට ඇතුලේ ගණක යන්ත්‍ර හදනවා 100ක් 50 බෙදාගත්තාම ඒ වගේම ජංගම දුරකථන 50ක් හදනවා නෝර්වේ. ඒ වගේම ස්වීඩනය ගණක යන්ත්‍ර 200ක ජංගම දුරකථන 50ක් හදාගන්න පුළුවන් මේගොල්ලෝ වෙළඳාමේ නිරත වෙන්නේ නැතුව. ඒතර මුළු ලෝකෙටම මේගොල්ලෝ අන්තර්ජාතික වෙළඳාමේ නිරත වෙන්නේ නැතුව මුළු ලෝකෙටම තියෙන මේ රටවල් දෙක විතරයි කියලා අපි උපකල්පනය කරොත් මුළු ලෝකෙටම Taman තනිව හුදකලාව නිෂ්පාදනය කරොත් එහෙම මුළු ලෝකෙටම ගණක යන්ත්‍ර තියෙන්නේ 300. මුළු ලෝකෙටම මේ වෙලාවේ ජංගම දුරකථන බිහි වෙන්නේ 100. 100. හරිද? හැබැයි මේගොල්ලෝ මෙන්න මෙහෙම දෙයක් කරනවා. විශේෂීකරණය වෙච්ච භාණ්ඩ විතරක් අදාළ රට නිෂ්පාදනය කරන්න ගත්තොත් ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම ගණක යන්ත්‍ර සම්බන්ධයෙන් විශේෂීකරණය වුණේ අඩුම ආවස්තික පිරිවැය යටතේ හදන්න පුළුවන් ස්වීඩනයට. එහෙනම් ස්වීඩනය තමන් ගාව ඉන්න ශ්‍රමිකයෝ 100 දෙනාම දාන්නේ ගණක යන්ත්‍ර නිෂ්පාදනයට විතරයි. ඒ කියන්නේ එයා ජංගම දුරකථන නිෂ්පාදනය කරන්නේ. ඒ වගේම නෝර්වේ රට ජංගම දුරකථන සම්බන්ධයෙන් විශේෂීකරණය වුණා. ඔයාලට මතක නම් ජංගම දුරකථන යාට පුළුවන් අඩුම ආවස්තික පිරිවැයක් යටතේ නිෂ්පාදනය. ඒතර එයා ගාව ඉන්න ශ්‍රමිකයෝ 100 දෙනාම එයා දානවා මොනවා විතරක් නිෂ්පාදනය කරන්නද? ජංගම දුරකථන විතරක් නිෂ්පාදනය. එහෙම යදවුවොත් එහෙම බලන්න ශ්‍රමිකයෝ 100 දෙනාම දැම්මොත් එහෙම ස්වීඩනයේ ගණක යන්ත්‍ර නිෂ්පාදනය කරන්න 4 වැඩි කිරීම 100 ඒගොල්ලන්ට 400ක් හදන්න. ඒ වෙලාවේ එයා ජංගම දුරකථන හදන්න. එතකොට නෝර්වේ රට ජංගම දුරකථන විතරක් හදන්න දැම්මොත් එයාට තනියෙන් හදන්න පුළුවන් එක වැඩි කිරීම 100ක් හදන්න. ඒ කියන්නේ එතකොට බලන්න ලෝක නිෂ්පාදනයේ විශේෂීකරණය වෙලා හදද්දී මේ බලන්න කලින් අපිට මුළු ලෝකෙටම තිබ්බේ ගණක යන්ත්‍ර 300යි. හැබැයි විශේෂීකරණය වෙලා ස්වීඩනයේ ගණක යන්ත්‍ර විතරක් හැදුවොත් එහෙම 400ක් හදනවා 100කින් වැඩි වෙලා තියෙනවා. ඒතර අපිට අඩුම ආවස්තික පිරිවැයක් යටතේ ජංගම දුරකථන කොහොමද කලින් තිබ්බෙත් 100යි. දැන් මෙයා විශේෂීකරණය වෙලා හදුවම 100ක් හදද. නමුත් ලෝකෙටම මේ වෙලාවේ ගණක යන්ත්‍ර 400කුත් ජංගම දුරකථන 300කුත් නිෂ්පාදනය කරගන්නවා. එහෙනම් මේ විශේෂීකරණය වෙලා ඒ අදාළ භාණ්ඩේ විතරක් අදාළ රට නිෂ්පාදනය කරන්න යෙදුනොත් එහෙම ඒ රටට විතරක් වාසිය ලැබෙන විදියට වෙන්නේ නැහැ. මුළු සමස්ත ලෝකයේම නිෂ්පාදනය වැඩි වීම සිද්ධ වෙනවා. පැහැදිලිද? right. මෙන්න මේ විදියට ඔකේ අහලා තියෙනවා එක එක රට නිෂ්පාදනය සිදු කරන්නේ කොහොමද කියලා අහනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි ඒගොල්ලෝ නිෂ්පාදනය කරන්නේ. ඒගොල්ලන්ගේ ශ්‍රමිකයෝ 100 දෙනා භාණ්ඩ දෙක සම්බන්ධයෙන් සමානව බෙදාලා දැම්මා. තේරුණාද? right. එහෙම වුණොත් රටවල් දෙක මෙන්න මේ විදිහට තමයි නිෂ්පාදනය කරන්නේ. මෙන්න මේ විදිහට ඇදලා පෙන්නන්න පුතේ. ගැටලු තියෙනවා නම් අහන්න සර්ගෙන්. ඉවරද? ඉවරද ළමයි?
හරි. ඉවරයි නේද පුතේ? ඉවරද මැසේජ් එකක් දාන්න ඉවරයි. හරි. ඒකේ තව ප්‍රශ්නයක් ලියමු. සාපේක්ෂ වාසියට අනුව ඊළඟ ප්‍රශ්නේ. සාපේක්ෂ වාසියට අනුව විශේෂීකරණය වූ භාණ්ඩය පමණක් නිෂ්පාදනය කරන්නේ නම් සාපේක්ෂ වාසියට අනුව විශේෂීකරණය වූ භාණ්ඩය පමණක් නිෂ්පාදනය කරන්නේ නම් ගණක යන්ත්‍ර සහ ජංගම දුරකථන ලෝක නිෂ්පාදනය කෙබඳු වේද? ලෝක නිෂ්පාදනය කෙබඳු වේද? අපි මෙහිම නිරූපණය කරමු. ගණක යන්ත්‍ර සම්බන්ධයෙන් කවුද විශේෂීකරණය වුණේ? ස්වීඩන්. ස්වීඩන්. ලෝකේම නිෂ්පාදනය. එතකොට ගණක යන්ත්‍ර එයාට හදන්න පුළුවන් එක ශ්‍රමිකයෙකුට 4ක්. ඒ වගේ යාගාව ශ්‍රමිකයෝ 100ක් ඉන්නවා. එහෙනම් ගණක යන්ත්‍ර හරිද? ස්වීඩනයේ විතරක් තනියෙන් හැදුවොත් 400ක් ඉන්නවා. ඒ 400 තමයි ලෝක නිෂ්පාදනය. විශේෂීකරණය වුණාම මුළු ලෝකෙටම ලෝක නිෂ්පාදනය තියෙනවා. අපි උපකල්පනය කරන මේ රටවල් දෙක විතරයි අදාළ ලෝකෙ තියෙන්නේ කියලා. ඒ උපකල්පනය මත ගත්තොත් ගණක යන්ත්‍ර නිෂ්පාදනය වැඩි වෙලා තියෙනවා 400. ඒතකොට අපිට පේනවා මේ සාපේක්ෂ වාසියක යොදාගත්තාම ඒක යටතේ විශේෂීකරණය වෙලා අදාළ භාණ්ඩය විතරක් හැදුවාම මුළු ලෝකෙම බිහි කරන භාණ්ඩ හා සේවා ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට ජංගම දුරකථන සම්බන්ධයෙන් විශේෂීකරණය වුණේ කවුද? විශේෂීකරණය වුණේ නෝර්වේ කියන රට. නෝර්වේ මේකට විශේෂීකරණය වුණාම එයා එක ශ්‍රමිකයෙක්ගෙන් එකක් ගන්නකොට එයාට ශ්‍රමිකයෝ 100ක් ඉන්නවා. 100ම දාලා ගත්තොත් එයාට ජංගම දුරකථන 100ක් හදන්න පුළුවන්. ඒ තමයි ලෝක නිෂ්පාදනය. මුළු ලෝකයටම විශේෂීකරණය වෙලා ඒ අදාළ භාණ්ඩය හැදුවොත් ගණක යන්ත්‍ර 400කුත් ජංගම දුරකථන 100කුත් නිෂ්පාදනය වෙනවා. මේ විදිහට හදලා තියෙනවා. හරි. තව ගණන් කීපයක් කතා කරන්න තියෙනවා සෙට. දැන් දැනට පන්ති නතර කරනවා. ආයෙ සර් ලින්ක් එක දාන්නම්. අපි තා චුට්ටකින් ආයෙ අපි දෙවෙනි කොටස සාකච්ඡා කරමු රැය වෙලා. එතකොට අපි මේකේ ඊතුරු කොටස් ටික සාකච්ඡා කරනවා. තව ගණන් එන්න පුළුවන් ඒ විදිහට. ඒ ටික කතා කරාම සාපේක්ෂ වාසියයි නිරපේක්ෂ වාසිය කියන කොටස් ටික අපිට ආවරණය කරන්න පුළුවන්. දැන් තව වෙනස් විදිහේ ගණන් කීපයක් කතා කරමු. ඒකින්ද ලැබෙන චූටි විවේකයේ ඇතුලේ ඔයගොල්ලන්ට දැන් පොඩි විවේකයක් හම්බෙලා ඒ හම්බෙන විවේකයේ ඇතුලේ ඔයගොල්ලෝ මේ ගණන් ටික නැවත බලලා තේ චුට්ටක් බීලා හිම කරලා ලෑස්ති වෙන්න. හරි? හරි. ආයිබෝවන්.